Unlimited History. අපේ ජාතික කතාව. බොන් අදත් ඉතින් අපි සුපුරුදු විදිහට ඔබ පුලා බලා සිටින අපේ Unlimited History වැඩසටහනත් සමග අපි ඈඳි ගන්න යන්නේ ක්‍රිස්තු පූර්ව 400 ගණන් වල ජීවත් වෙච්ච සාමාන්‍යයෙන් වර්තමානයේ ඉතිහාසයේ පිහා ලෙස සැරකෙන ග්‍රීක ඉතිහාසඥයෙක් වෙච්ච හෙරඩෝටස් කියලා තියෙනවා ඉතිහාසය අපි පුළුල් ලෙස හදාරන්න අපිට ඒ ඉතිහාසයෙන් පාඩම් ඉගෙන ගන්න පුළුවන් වර්තමානයට කියලා. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක අදත් අපේ සුපුරුදු විදිහට Unlimited History වැඩසටහන ආරම්භ කරන්න අවසරයි. අපේ මහාචාර්යතුමා පැමිණ සිටිනවා මැදිරියට. ඔබතුමාට ආයිබෝවන්. ආයිබෝවන්. සර් පහුගිය සතිය අපි මේ යෝධ කතාවක් ඇදලා ගත්තනේ අපේ දසමහා යෝධයෝ පිළිබඳව. මොකද අපි දුටුගැමුණු රජතුමා ගැන කතා කරගෙන එලාර රජතුමා ගැන කතා කරගෙන එනකොට අපිට යෝධයෝ අමතක කරන්න බෑ. ඒකින් හින්දා අපි ගිය සැරේ කතා කරපු මේ දසමහා යෝධයෝ ගැන කතා කරන් පස්සේ යෝධ ප්‍රශ්න තමයි සෑහෙන්න ආවේ. ඉතින් මේ බොහෝ දෙනෙක් අහලා තිබ්බා අපි ප්‍රශ්න දැන් අපේ ඔබ දන්නවා මේ මූලික වටේ අපි ඉදිරිපත් කරන්නේ ප්‍රශ්න කියලා. ඉතින් ඒ ප්‍රශ්න ගැන කතා කරනකොට පළවෙනි ප්‍රශ්නේ කීප දෙනෙක් අහලා තිබිච්ච හින්දාස මේ යෝධයෝ දුටුගැමුණු රජතුමාට විතරද හිටියේ? ඒක ප්‍රශ්නයක් බවට පරිවර්තනය වෙන්නේ යෝධයෝ කියන්නේ අසාමාන්‍ය චරිත කියලා විශ්වාස කරොත්නේ. ඒතර අපි පහුගිය වැඩසටහන් දෙකක විතර මතක් කළා මේ යෝධයෝ කියලා ජනවහරට ඇවිල්ලා තියෙන්නේත් ඒ වගේම සාමාන්‍යයෙන් ඓතිහාසික මූලාශ්‍ර වලට ඇතුළත් වෙලා තියෙන චරිත ඒ සියලුම දෙනා දුටුගැමුණු රජතුමාගේ යුද සේනාපතිවරු කියන අදහස. මොකද අපි සෙල්ලිපි වල අපි පෙන්නුවත් එක්ක සෙල්ලිපි ඒ ශෙනපති කියන වචනේ ඒගොල්ලන්ට යොදලා තියෙනවා. එතකොට එහෙමනම් දැන් තේරුම් ගන්න තියෙන මේ ප්‍රශ්න නගපු හැම දිනාටම පොදු උත්තරයක් හැටියට මේ යෝධයෝ කියලා අපි දැන් දුටුගැමුණු රජතුමාට දසමහා යෝධයෝ හිටියයි කියන එකේ අර්ථය තමයි එතුමාට සමීපව එතුමත් එක්ක කටයුතු කරපු සේනාපතිවරු 10 දෙනෙක් හිටියයි කියන එක. ඒතර කවුරු හරි අහනවා නම් දුටුගැමුණු රජතුමාගෙන් පස්සේ යෝධයෝ හිටියේ නැද්ද කියලා අපිට කියන්න තියෙන්නේ වෙන රජවරුන්ටත් තමන්ගේ යුද හමුදාවල තමන්ට සමීපව තමන්ට හිතේශිවන්තව කටයුතු කරපු යුද සේනාපතිවරු හිටියා. ඔව්. නමුත් අර මේ එතකොට ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඇයි ඒගොල්ලෝ යෝධයෝ කියන්නේ නැත්තේ? අරගොල්ලන් විතරයි යෝධයෝ කියලා මේගොල්ලන්ට යෝධයෝ කියන්නේ නැත්තේ කියලා. එතකොට දැන් අපි කියමු පළවෙනි විජයබාහු රජතුමාත් දුටුගැමුණු රජතුමා වගේම සංග්‍රාම ව්‍යාපාරයක් කරලා ලොකු බලපෑමක් ඇති කළානේ චෝල පාලනයට එරෙහිව. එතකොට මේ පළවෙනි විජයබාහු රජතුමාටත් තමන්ගේ යුද හමුදාවේ හිටියානේ මේ යෝධයෝ උපදේශකයෝ. දැන් අපි දන්නවා පනාකඩුව තඹසන්නස. ඉතින් වань අපි දවසක ඉදිරි හුඟක් ඉදිරියේදී අපිට ඒක කරන්න වෙන්නේ. මේ පළවෙනි විජයබාහු රජතුමා විසින් නිකුත් කරපු පනාකඩුව තඹසන්නස. ඒ තඹසන්නසේ තියෙන පාඨ එළියලා තියෙන දේ බැලුවම හුඟක් විද්වත්තු කියන දෙයක් තමයි මේ වචන අනුව මේ රජතුමාම කියපු වචන. රාජ්‍ය සභාවේ හිටපු ලේඛකෙක් කායස්තවරු කියලා කියන්නේ මේ කවුද ලියන මහත්තුරු ලියනාරච්චිලා ලියන ගේලා මේ ඒගොල්ලෝ තමයි මේක ලියාගෙන තියෙන්නේ රජුරෝ කියනකොටම. එතකොට ඒකෙත් පේනවා මේ රජුරවන්ට උදව් කරේ සිත්නාරුබිම බූදල්නාවන් බුද්ධනායක කියන දණ්ඩනායකයා. දණ්ඩනායක කියලා කියන්නේ මේ ආරක්ෂකාංශයේ ප්‍රධානියෙක්. එතකොට මේ බුද්ධනායක කියන මේ දණ්ඩනායකවරයා තමයි ආරක්ෂක ප්‍රධානියා තමයි පළවෙනි විජයබාහු නමින් රජ පැමිණි කීර්ති කුමාරයා. කුඩා කාලේ පටන් ආරක්ෂා කරගෙන ඒ විතරක් නෙමෙයි. ඒ කීර්ති කුමාරගේ අම්මයි තාත්තයි. අර පනාකඩුව තඹසන්නසේ ඒක එහෙමම කියලා තියෙනවා. ඒ කියන්නේ වන මුල් ඵල ඒ ආහාර අපට දීලා ඊළඟට දෙමළ බල මුළු වලින් අපිව ආරක්ෂා කරගෙන කියන්නේ ඒ අය ඇවිල්ලා ඔත්තු බලනකොට මේ රජපෞල විනාශ කරන්න ඒගොල්ලෝ බාර අරගෙන මේ අපිව ආරක්ෂා කරපු මේ බුද්ධනායක දණ්ඩනායකයා ගැන. ඒතර දැන් අපිට පේනවා මේ රජවරුන්ටත් හිටියා උපදේශකවරු සෙනවිවරු. නමුත් ඒ අය යෝධයෝ තත්වයට පරිවර්තනය කරේ නැත්තේ අර අපේ යුද ඉතිහාසයේ අපේ ඉතිහාසයේ පළමුවෙනි වරට මහා සංවිධානාත්මක මහා සංග්‍රාමයක් කළේ දුටුගැමුණු රජතුමා. එතකොට ඒ සංග්‍රාමයේ මේ රටේ මිනිස්සු අත්දැක්කනේ පළවෙනි අවස්ථාවේදී.
අත්දැකලා අර අවුරුදු 44කට ආසන්න කාලයක් තිබිච්ච විදේශික බලය මුදවාගෙන මේ ශාසනය බෞද්ධ විහෙර විහාර මහා සංඝරත්නය වෙනුවෙන් ඒ නැවත ඒ සාමකාමී තත්ත්වයේ රටේ උද්ගත කරාම ඒ ව්‍යාපාරයට උදව් කරපු අය මහ යෝධ වැඩක් කරපු අය හැටියට දැක්කා. දැන් එතකොට දැන් මේ සයිදන් කොනේ ප්‍රථම වතාවට අපිට යුද අත්දැකීමකට මුහුණ දෙන්න උනා කියලා. දැන් එතකොට පණ්ඩුකාභය රජතුමා වගේ කරපු මාමාවරුන් එක්ක කරපු සටන් ඒවා මේ වගේ මහ ලොකු යුද්ධ නෙමෙයිද සර්? නෑ ඒක නෙමෙයි මෙතන මම අදහස් කළේ. දැන් අපි ඊට කලිනුත් අපේ රටේ ඔය සුළු සුළු ඒවා තියෙන්නේ නැති නේද? සුළු ගැටුම් තියෙන්නේ නැති. දැන් මම මේ එකේ මම කරපු ප්‍රකාශයෙන් අදහස් කළේ දේ මම පැහැදිලි කරලා දෙන්න. දැන් පණ්ඩුකාභය රජතුමා කළේ දැන් විජය කියලා සංක්‍රමණිකෙක් මේ රටට ආවා. කියලා මහවංශය කියනවා. ඉතින් අපිට පේනවා ඒ කාලේ වෙනකොට ඉන්දිය සාගරයේ සංක්‍රමණ තිබුණා. සංක්‍රමණ නිෂ්ක්‍රමණ තිබුණා. එතකොට මේ ආපු කෙනාටත් යම්කිසි වෙළඳ සම්භවයක් තියෙන්න ඇති. මොකද මෙයා පිටත් වෙලා තියෙන සුප්පාරක නැවතොටෙන් කියලා කියනවා. ගිය සතිය අපි කිව්වා. ගිය සතිය අපි කිව්වා. ඔව්. එතකොට සුප්පාරක කියන්නේ සෝපාර. සෝපාර කියන්නේ ප්‍රධාන වරායක්. වෙළඳ වරායක්. එතකොට විජය ඇතුළු පිරිස සුප්පාරක තොටින් පිටත් උනායි කියලා කියන්නේ මේගොල්ලෝ වෙළඳ සම්භවයක් මේගොල්ලන්ට තියෙන්න ඇති. ඒතර ඒගොල්ලෝ මෙහෙ ඇවිල්ලා අපි දන්නවා විජයගෙන් පස්සේ තව එයාගේ පරපුරේ කට්ටිය මෙහෙ හිටියා. පණ්ඩුවාස දේවලා, ඊට පස්සේ බද්දකච්චායන කුමාරිය ඇවිල්ලා ඒගොල්ලෝ අපේ සමාජයත් එක්ක යම්කිසි සම්මිශ්‍රණයකට ගියා. ගිහිලා ඒක කරගෙන ආවා. එතකොට පණ්ඩුකාභයට උවමනා වුණා ඒ අයගේ ඒගොල්ලෝ පිටින් ආපු කට්ටියක් නේ. ඉතින් ඒ අයත් එක්ක යම්කිසි සටනකට එළඹිලා ඒගොල්ලන්ගේ තියෙන බලය අයින් කරන්න. එතකොට මම මේක ප්‍රධාන සංග්‍රාමික ව්‍යාපාරයක් කියලා කිව්වේ පණ්ඩුවාස දේවගේ සහ ඔහුගේ පුත්‍රයාගේ සහ අනිත් ඒගොල්ලන්ගේ මාමවරු පණ්ඩුකාභය කීප දෙනෙක් හිටියා. ඒගොල්ලෝ අරසා දිග කාලයක් තනි බලයක් මේ රටේ ස්ථාපනය කරගෙන හිටියේ නෑනේ. දැන් එලාරගේ සටන එලාරගේ කටයුතු දිහා බැලුවම අපි දන්නවා මයංගනය දක්වා එලාරගේ බලකොටු තිබුණා. එතකොට එලාර අවුරුදු 47ත් අදට පාලනය ගෙනිච්චා. එයාගේ පාලනය ඊළඟට ඔහු මන්නාරම් වරාය පාලනය කිරීම පිළිබඳ අපිට නිසකයි විදේශ වෙළඳාම අතගහපු බව. එතකොට මේකදී මේ සිද්ධි දෙක දෙපැත්තට දාලා බැලුවම අපිට පේනවා අර පණ්ඩුකාභය ගෙනිච්ච විමුක්ති අරගලය අර රටේ ඉන්න දේශීය ප්‍රජාව එක්කහු කරගෙන දේශීයත්වයේ ඔප්නංවාගෙන ගිහිල්ලා අර මාමාවරු කියලානේ මහාවංශෙත් කියන්නේ. ඉතින් ඥාතිත්වයේ කුතංගල දැන් අපිට එලාරට එහෙම කියන්නේ නැහැ නේ වංශ කතාවල නේද? එතකොට අනිත් එක මේකේ පැහැදිලිව පේන්න තියෙන දේ තමයි අර පණ්ඩුවාසදේව බද්දකච්චායනා විජය ඒ අයට උතුරු ඉන්දිය සම්භවයක් තියෙනවායි කියලානේ පෙන්නලා තියෙන්නේ. නමුත් අපි දන්නවා එලාර දකුණු ඉන්දිය සම්භවයක් තියෙන. ඒතර අපිට වඩාත්ම බලපෑම් ඇති කරේ දකුණු ඉන්දියාවේ වෙළඳ ප්‍රජාව. එතකොට ඒ නිසා මේ අවුරුදු 44 දශක 4කට වැඩි කාලයක් මේ ස්ථාපනය වෙච්ච බලය මර්ධනය කිරීම සඳහා මේ දුටුගැමුණුට විශාල මේ සංග්‍රාමික ව්‍යාපාරයකට යන්න වුණා කාවන්තිස්සලා. ඒ ඔක්කොම ඒක තමයි කළේ. දැන් අපිට පේනවා දැන් එලාර ගැන අපි කතා කරපු පහුගිය සාකච්ඡාවේදීත් එලාර විශාල වෙළඳ බලයක් තිබිච්ච ධනවත් පුද්ගලයෙක්. නමුත් අපිට පණ්ඩුවාස දේවලා ගැන විජයලා ගැන එහෙම ලොකු මේ ව්‍යාපාරයක් ලොකු පසුබිමක් අපිට පේන්නේ නැහැ. එතකොට අපිට අපි පණ්ඩුකාභයගේ සටන් ව්‍යාපාරය ගැනත් අපි දිගින් දිගටම කතා කරන්නේ. ඒක තුල තියෙනවා යම්කිසි දේශීය ඌරුවකට ගිහිල්ලා ඒ කරපු ගතියක්. දුටුගැමුණුගේ කාලේ වෙනකොට දුටුගැමුණුට ඒ ගත වූ සතවර්ෂ කාලය තුල ඉන්දිය සාගරයේ වෙළඳාම දියුණු වෙලා යුද තාක්ෂණය පිළිබඳ අදහස් ප්‍රචලිත වෙලා වෙළඳ බලය වර්ධනය වෙලා ඒ මුහුණුවර ඊට වඩා වෙනස්. එතකොට මේ දුටුගැමුණු කුමාරයාට සහ කාවන්තිස්ස රජතුමාට එයාගේ අනිත් පූර්ව ප්‍රාප්තිකයෝ සියලුම දෙනාට සිද්ධ වුණා සංවිධානාත්මකව මේ කටයුතු කරන්න. මොකද එලාර නිරන්තරයෙන්ම දකුණු ඉන්දියාව එක්ක සංනිවේදනය පැවැත්වුවා. අපි පහුගිය වැඩසටහන කරා බල්ලුකත් එක්ක බල්ලුකට පණිවිඩය ආවනවා මේ යුද්ධය අසාර්ථක වෙනකොට. අපි දන්නවා සේනාව යවන්න කියලා. එවන්න කියලා. ඒතකොට මේක බලවත්. අපි දන්නවා අපි මෑත කාලේ අහන්න හම්බෙච්ච යුද්ධවලදීත් එහෙම පණිවිඩය යවුවානේ. පරාජය වෙනකොට කියන්නේ ජාත්‍යන්තර සම්බන්ධතා ජාලයක් තියෙනවා. ඒ නිසා ඒ අර බොහොම සංග්‍රාමිකව සංවිධානය වෙලා උපාය මාර්ගිකව මේ සටන කරගෙන යන එකේ පළවෙනි අත්දැකීම මේකයි කියලා අපි හඳුන්වනවා. මේ කිසිම සැකයක් නැතුව දුටුගැමුණු රජුරන්ගේ වැඩ පිළිවෙල. මොකද අපිට පේනවා දැන් පණ්ඩුකාභය
කළේ ඒ දේශීය නායකයෝ එක්කහු කරගෙන ඒගොල්ලන්ගේ කැමැත්ත අරගෙන මේ සටන අරගෙන ගිය එක. දැන් දුටුගැමුණුගේ කාලේ වෙනකොට සමාජය ඊට වඩා වෙනස්. දැන් මම ඔබට කිව්වා අපි සාකච්ඡා කළා පරුමකවරු කියන කට්ටිය සමාජයේ නිර්මාණය වෙලා තිබුණා. ඒ කියන්නේ කෘෂිකර්මාන්තයේ සංවිධානාත්මක වෙලා ඊළඟට ප්‍රාදේශික නායකයෝ ඒ පරුමකලා වගේ ගමිකලා වගේ නායකයෝ බිහි වෙලා හිටියා. ඒතර පණ්ඩුකාභය කුමාරයාට මූණ දෙන්න වෙච්ච සමාජ පරිසරය නෙමෙයි දුටුගැමුණුගේ කාලේ වෙනකොට සමාජ පරිසරය ඊට වඩා වෙනස් වෙලා සමාජයේ පළල් වෙලා ප්‍රසාරණය වෙලා එතකොට ඒකනේ මේ අපි පැහැදිලිව කිව්වේ දැන් වේලිසුමන පරුමකේ නන්දිමිත්‍ර පරුමකේ එතකොට චුඩ අයිමර කියලා නම් කරලා තියෙන ගෝඨ අයිම්බර පරුමකේ මේ බොහෝ දෙනා පරුමකවරු. එතකොට පරුමකවරු කියන්නේ බලන්‍යෂ්ටීන් ප්‍රාදේශීය බලන්‍යෂ්ටීන්. එතකොට ඒ බලන්‍යෂ්ටීන් එකතු කිරීම තමයි මේ කාවන්තිස්ස සහ දුටුගැමුණු කළේ. එතකොට ප්‍රාදේශීය බලන්‍යෂ්ටි මැද තැන මැද න්‍යෂ්ටියකට ගෙනහම මැද න්‍යෂ්ටියේ ඉන්නේ දුටුගැමුණු. එතකොට අර යාන්ත්‍රණය බොහොම ලේසි ජනතාව සහ ප්‍රාදේශීය පරිපාලනය හරහා මේ සංග්‍රාමික ව්‍යාපාරයට යන්න. දැන් මොකද මේ ප්‍රාදේශීය නායකයෝ ගත්තම ඒගොල්ලොත් ඒ හතරමයිම හොඳට දන්නවනේ තමයි ප්‍රදේශයේ. හොඳට දන්න අය. ඒ හොඳට දන්න අය විතරක් නෙමෙයි ඒගොල්ලන්ට පුළුවන් ආකල්පමය වශයෙන් හා භෞතික වශයෙන් මේ ප්‍රදේශවල ඉන්න ජනතාව සන්නද්ධ කරන්න. මොකද සංග්‍රාමික කටයුත්තක් වේවා ඕනෑම කටයුත්තක් ජනතාවගෙන් වෙන් වෙලා හුදකලාව රටක කරන්න පුළුවන් කමක් නැහැ. මොකද ජනතාව යම්කිසි ආකාරයකට ඒකට සහභාගී වෙන්න ඕන. දැන් අපි පහුගිය සිවිල් අරගලයක් මේ රටේ තිබුණනේ අභ්‍යන්තර අරගලයක් අවුරුදු 30ක්. දැන් අපි කවුරුත් මේ අවියායු දරන් ගියේ නෑනේ සටන් භූමියට. නමුත් සටන් භූමියට ගිය අපේ විරෝධාර සෙබළු යුද හමුදා නිලධාරීන් ඒ අය වෙනුවෙන් සන්නද්ධ වෙලා කොළඹ හිටියා සියලු දෙනාම. නගරවල හිටියා බලාගෙන මොකද වෙන්නේ කියලා බලාගෙන තමන්ගේ දූ දරුවෝ හමුදාවට යවලා ලේ දෙන්න ඕන නම් ලේ පරිත්‍යාග කරලා ඒකේ යම්කිසි වැඩ කොටසකට ගියා. එතකොට අපි දැනගන්න ඕන මහජනයාගෙන් තොරව ඒ කොයි දෙපාර්ශ්වයටම තමන් ඉන්න සංයුත්තේ ඉන්න ජනතාව අතෑරලා ඒක කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මාවෝ සේතුන්ගේ බොහොම ජනප්‍රිය කියමනක් තියෙනවානේ මේ කාඩර්වරයෙකුට ගරිල්ලා බටේකුට ජනතාව හරියට මේ මාළුවෙකුට වතුර වගේ කියලා. ඒ ජනතාවගෙන් වියුක්ත වුණාම මාළුව වතුරෙන් වියුක්ත වුණා වගේ වෙනවා. වගේ වෙනවනේ. එයා සන්දර්භයෙන් ඉවත් වෙලා එයා හුදකලා භාවයකට පත් වෙනවා. ඉතින් දැන් මේක අපේ ඉතින් මේ වගේ හමුදාමය උපාය මාර්ග සහ හමුදාමය දර්ශනය ඒවා ඔක්කොම මිශ්‍ර කරගෙන කාලයක් තිස්සේ සංවිධානය කරපු අපේ පළවෙනි මේ සංග්‍රාමික ව්‍යාපාරය හැටියට අපිට දුටුගැමුණු කුමාරයාගේ ව්‍යාපාරය අඳුන්වලා දෙන්න පුළුවන්. ඒකෙන් කිසිම ආකාරයකින් පණ්ඩුකාභයගේ ව්‍යාපාරය අවතක්සේරුවකට ලක් වෙන්නේ නැහැ. මොකද ඔවුන් දෙන්න කාල දෙකක ජීවත් වුණේ. සහ ඔවුන් දෙදෙනා මුහුණ දීපු ප්‍රශ්නවල යම් යම් සුළු වෙනස්කම් තියෙනවා. ඉතින් එතකොට පැහැදිලිවම අද රටක් වෙන රටක් එක්ක යුද්ධයකට පැටලෙනවා හා සමානතාවක් තියෙනවා එලාර සහ දුටුගැමුණුගේ යුද්ධයේ අසල්වාසී කලාපය නියෝජනය කරන වෙළඳ නායකයෙක්ගේ දීර්ඝකාලීන දේශපාලන ආධිපත්‍යයට එරෙහිව මේ සුදේශික නායකයෙක් ගෙනියන සටන් ව්‍යාපාරයක් හැටියටයි අපිට ඒක විග්‍රහ කරලා දෙන්න පුළුවන්. එතකොට අරකට අපි උත්තරේ සංක්ෂිප්ත කරගමුස. ඇයි පහුගිය කියන්නේ පසුව දුටුගැමුණු රජුරුවන්ගෙන් පස්සේ යෝධයෝ ගැන කියවෙන්නේ නැත්තේ? යෝධයෝ කියලා දුටුගැමුණු රජුරුවන්ගේ කාලේ හැදෙන්නුවේ සෙනපතීන් ඒ සටනට දායක වෙච්ච කට්ටිය. ඊට පස්සේ හැම රජ කෙනෙක්ටම ඔය ආකාරයේ සෙනපතීන් හිටියා. දැන් ඒකට මේ දැන් මේ මහත්මයා අහලා තියෙන ප්‍රශ්නෙට පොදුවේ අපිට දෙන්න පුළුවන් තව හොඳ මේ අර්ථ නිරූපණයකුත් තියෙනවා. ඔය ඉතිහාසය මේ තුල දැන් යෝධයෝ කියන සංකල්පය නිර්මාණය කළේ නන්දිමිත්‍ර නෙවෙයිනේ, වේලුසුමන නෙවෙයිනේ. ඊට පස්සේ කට්ටිය ඒක නිර්මාණය කරේ ඒගොල්ලෝ දිහා බලාගෙන හිටපු අය. එතකොට යෝධයන් නිර්මාණය කරන්නේ මහජනතාව. ඒතර පසු කාලයක යෝධයන් නැත්තේ ඇයි කියලා අහන ප්‍රශ්නෙට දෙන්න තියෙන උත්තරේ හරි පැහැදිලියි. ජනතාව ඔවුන්ව යෝධයන් බවට පරිවර්තනය කළේ නැහැ. මොකද පළවෙනි විජයබාහු රජුරන් තනියම යුද්ධ කරන්න බෑනේ. අනිත් සියලුම අපේ හිටපු පාලකයෝ රටට උවදුරක් ආවම ඒ වෙනුවෙන් ගිහලා ඉදිරිපත් වුණා. ඒවට හිටපු සේනාපතිවරු හිටියේ. ඉතින් ජනතාවට උවමනා වුණේ නැහැ. ඒ අය යෝධයන් හැටියට දකින්න. මොකද විදේශ වෙළඳාම පළල් වෙනවා, විදේශ දැනුම එනවා, අත්දැකීම් පළල් වෙනවා. ඉතින් මිනිස්සු දකිනවා මේවා මේ සමාජ දේශපාලන තියෙන දේවල් ඉතින් අහන්න ඇති. ඉතින් ඒ නිසා ඒක ඒ විදිහටම වෙනවා. ඉතින් ඒ නිසා
කියන්න තියෙන හැම රජෙකුටම සේනාපතිවරු හිටියා. හැබැයි හැම සේනාපතිවරයෙක්ම යෝධයෙක් උනේ නෑ. ඒක උනේ දුටුගැමුණු රජතුමා සම්බන්ධයෙන් පමණයි. ඊළඟට මේ වෛද්‍ය විද්‍යාත්මක ප්‍රශ්නත් අපෙන් අහලා තිබ්බා. දැන් පහුගිය කාලේ අපිත් දැක්ක මේ හේරත් බණ්ඩ කියලා කෙනෙක් අනුරාධපුරේ බොහොම ජනප්‍රිය වුණා. ඔහු මං හිතන්නේ තරුණ කාලේ අකාලෙත් මිය ගියා. හැඩි දැඩි 2-4 මිනිස්සෙක්. ඉතින් එහෙම ජෛව විද්‍යාත්මක තත්වයන් ලෝකෙ හැමතැනම ඇති වෙන්න පුළුවන්. එහෙම වෙන්න. ඔව් දැන් සුලයිමාන් ලෝකෙ උසම මිනිස්සයා වගේම මේ එහෙම දේවල් වෙන්න පුළුවන්. ඒක විශේෂ ඥාන විද්‍යාත්මක කාරණයක් මිසක් සංස්කෘතික හරි ඓතිහාසික හරි කාරණයක් නෙවෙයි. නෑ ඒක එහෙම වෙන්නේ නෑ. දැන් ওই ප්‍රශ්නේ ඔහොම අහන්න ගියොත් එහම අපි අහන්න පුළුවන්නේ දැන් ඔය හේරත් බණ්ඩ ගැන අහනවා වගේම අපිට ලෝක ඉතිහාසය ගත්තොත් අපිට මුළු ලෝකයටම බලපෑම් කරපු පුද්ගලයෙක් ඉන්නවනේ ඇල්බර්ට් අයින්ස්ටයින්. ඒතර ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ මොළය ඔහු මිය යාමෙන් ඉතා සුළු මොහොතකට පස්සේ ඉවත් කරානේ. කරගෙන ඒක ගැන පරීක්ෂණ කරානේ. එතකොට ඔහුගේ මොළය අනිත් අයගේ මොළයට වැඩිය යම්කිසි සුවිශේෂතාවක් තිබෙනවා අර විශ්ලේෂණාත්මක දැනුම උත්පාදනය කරන්න පුළුවන් වෙන විදිහ. ඒ වගේ විශාල චරිත ලෝකේ බිහි වෙලා හිටියානේ. ඉතින් ඒක වෙන්න ඕන තරම් පුළුවන්කම තියෙනවා විවිධ ජෛව විද්‍යාත්මක දැන් ජෛව විද්‍යාත්මකව බැලුවහම ඒවා නිකන් මේ පොඩි සමහරට මියුටේෂන්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට සිංහලෙන් යොදන්න පුළුවන් වචනේ නම් විකෘතිතාවයන් කියන එක. හැබැයි ඒක හරිම නෑ. ඒක හරි නෑ. ඒක තමයි කිව්වේ. ඒක දකින්න පුළුවන් විකෘතිතාව හැටියට. දැන් උදාහරණයක් හැටියට ජෛව විද්‍යාත්මක තත්ත්වයක්. දැන් උදාහරණයක් හැටියට දැන් අපි කියනවානේ නිර්මාණාත්මකතාව කියලා නිර්මාණශීලී භාවය කියලා. ඒතර කවුරු හරි අපි අහන්න ඕනේ මොකද්ද ඔය නිර්මාණශීලී භාවය කියලා කියන්නේ? මොකද හැම කෙනාට මේක නෑනේ. නිර්මාණශීලී භාවය කියලා කියන්නේ යම්කිසි ඔබ කිව්වා වගේ යම්කිසි විකෘතිතාවක් නේ. දැන් ඔය මේ සමහර පොත්පත්වල සඳහන් වෙනවා මේ නියෝෆීලියාව කියලා තත්වයක්. නියෝෆීලියාව කියලා කියන්නේ දැන් අපි සමාජයේ ඉන්න බහුතරය දකුණට ගමන් කරනකොට එක පුද්ගලයෙක් හිතනවා නෑ දකුණට නෙමෙයි යන්න ඕන වමට කියලා. ඒතර එයා හිතන ආකාරය ඊට වඩා ඒක අමුතු තත්ත්වයක්. ඉතින් ඒක නිර්මාණශීලීත්වය. දැන් හැම නිර්මාපකයෙක්ම හැම නිර්මාණශීලී පුද්ගලයෙක්ම අර නියෝෆීලියා තත්ත්වය හොට තියෙන. නියෝෆීලියාව කියන්නේ රෝගයක් නෙමෙයි. ඒ නියෝෆීලියාව කියලා කියන්නේ හිතන සාමාන්‍ය හිතන විදිහට වඩා වෙනස් විදිහට හිතන්න යනවා. දැන් ඒක කරාම මොලේ ඇති වෙන යම් යම් රසායනික තත්ත්ව ප්‍රෝටීන වල ක්‍රම මම ඒ ගැන කියන්න විශේෂඥයෙක් නෙමෙයි. අත වශයෙන් මේක වෛද්‍ය විද්‍යාවට අයිති මේ ස්නායු විද්‍යාවට අයිති දෙයක්. ඉතින් මොලේ ක්‍රියාකාරීත්වය ගැන පොත්පත් විශාල ප්‍රමාණයක් ලියලා තියෙනවා. මේ මොලයේ ප්‍රාග් ඉතිහාසය කියලා පොතක් මේ පිට වෙලා තියෙනවා. Prehistory of Mind. මොලය නෙමෙයි මයින්ඩ් කියලා කියන්නේ මනස. නමුත් මොලය තිරණාත්මක තැනක් ස්නායු සංස්ථිතියක්. එතකොට ඒ වගේ නොයෙකුත් විශේෂතා ඇති වෙන්න පුළුවන්. ඒක නිර්මාණශීලීත්වය හැම කෙනාටම ඇති වෙන්නේ නැහැ නේ. එතකොට ඒ වගේ අර හේරත් බණ්ඩ ගැන අහලා තිබිච්ච මටත් ඒක ඇවිල්ලා තිබුණා ඒ ප්‍රශ්නේ. ඉතින් ඒ වගේ ශරීර කාය දේහ නිර්මාණශීලීත්වය චින්තනය එළවගේ ගීත ගැයීමේ හැකියාව බලන්න අපි ඒව ගැන කල්පනා කරන්නේ නැහැ නේ. දැන් අපි මේ ගීතයක් ගයන්න ගියොත් එහෙම ඒක නිකන් මේ නුසුදුසු වැඩක් වගේ පේන්න පටන් ගන්නවා හංගින්න අයට. අපිට මේ හිතෙන්නම් අමරදේව මහත්තයටත් වඩා හොඳට ගීත ගන්න පුළුවන්. හැබැයි කටින් බෑනේ සර්. එහෙම කියන්න බෑනේ අපිට. නමුත් ඔය සමහර ගායක ගායිකාවෝ තරුණ අය ඔය අපි ලෝකේ ප්‍රකට ගායකව අහංගිනකොට හිතනවා මේක ඇත්ත වශයෙන්ම දිව්‍ය ප්‍රසාදයක්ද මේ අයට දීලා තියෙන්නේ කියලා. ඒගොල්ලන්ගේ මధుර කටහඬ මේ උච්චාරණය ඒක දැක්කම මවිතයටපත් වෙනවා. ඉතින් ඒ වගේ තමයි රංග කුසලතාව. ඒ හැම එකක්ම එක එක්කෙනාට දීලා තියෙන ගති ලක්ෂණ. ඒකනේ කිව්වේ ලෝයෙන් එක් දෙයකට වෙයි සමත කියලා. ඒ නිර්මාණශීලීත්වය ඒ පුද්ගලයන්ගේ හෝමෝ සේපියන්ස් ලාගේ ඒ හැකියාව එහෙම තියෙනවා. නේ සමහර දරුවෝ ඉන්නවා මේ ගණන් හැම ඉක්මනින් හදනවා පෙන්නනවා. හරි මවිත වෙනවා කොහොමද එහෙම කරන්න කියලා. ඉතින් ඒ වගේ තත්ත්ව ඇති වෙන්න පුළුවන්. හරි අපි දැන් මේ ප්‍රශ්න වටේ අදත් එක ප්‍රශ්නයකට සීමා කරන්න යනවාද කියන සැකය ඔබට ඇති වෙන්න පුළුවන්. නෑ අපි විශාල ප්‍රශ්න ප්‍රමාණයක් සර්ගේ ඊමේල් එකටත් මගේ ඊමේල් එකටත් YouTube බලන අපේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් පල්ලෙහා කමෙන්ට්ස් හැටියටත් Facebook එකටත් ඔය හැම මාධ්‍යයෙන්ම එවලා තියෙනවා. අපි ඉතිරි කොටසෙත් යම් ප්‍රමාණයක් ප්‍රශ්න ගැන කතා කරමු සර්. ඊට ඉස්සෙල්ලා මේ තව විරාමයට විනාඩියක් දෙකක් තියෙන හින්දා මම කෙටි උත්තර ටිකක් බලාපොරොත්තු වෙන කියන එකක් තමයි දැන් යෝධයෝ ගැන කතා කරපු හින්දා අනිත් පැත්තෙන් නීට්ටවෝ කියලා ඊට වඩා මිටි උදවිය හිටියද
කියලා තවත් ප්‍රති ප්‍රශ්න අහලා තිබ්බා. අපි නීට්ටාව ගැනත් ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු ඉදිරියේදී අපි වැඩසටහනක් නිට්ටාව ගැන කියන්න ඕන. මොකද නිට්ටාව කියන සංකල්පය අපේ රටට පමණක් නෙමෙයි සීමා වෙන්නේ. දැන් ලෝකයේ මෑත අවුරුදු පහුගිය අවුරුදු 10 ඇතුළත කෙරලා තියෙන පර්යේෂණ කටයුතු දිහා බැලුවාම මේ නිට්ටාවන් කියන අය තේරුම් ගැනීමට උවමනා කරන විද්‍යාත්මක වේදිකාව ගොඩ නැගිලා තියෙනවා. ඒ නිසා අපි ඒක ටිකක් ගැඹුරින් කතා කරන්න අවශ්‍යයි. අපි නීට්ටාව ගැන අපි පුළුවන් වුණොත් ලබන සතියේ කතා කරනවා. කොහොමත් අපි නීට්ටාව ගැන කතා කරනවා. ඊළඟට තවත් ප්‍රශ්නයක් අහලා තිබ්බ. දැන් මේ අපි රුහුණු පිහිටි මහයා පිළිබඳව මේ අනන්තවත් කතා කරා. ඒ විතරක් නෙමෙයි අපිට අපේ අනිවාර්ය රසකෙක් වන මේ ධර්මහෙවා මද්දුම මහත්තයා අපිට මේ මැප් එකකුත් එවලා තිබ්බා මේ ත්‍රිසිංහලේ මුණ ගැහෙන මහනුවර විහාරස්ථානයක් තියෙනවා ත්‍රිසිංහල විහාරය කියලා. මේ අපේ YouTube වැඩසටහනේ උදේට මම පෙන්නන්නම් ඒක. මේ ඒ මුණ ගැහෙන තැනත් එවලා තිබ්බා. ඒ අතරතුර ප්‍රශ්නයක් කෙනෙක් අහලා තිබ්බා. දැන් මේ මායාවරුන්ගේ ශිෂ්ටාචාරය ගැන කියනවනේ. එතකොට මේ මායාවරුයි අපේ මේ මායා රටේ හිටපු කට්ටිය අතර මොන හරි නෑකමක් තියනවාද කියලා. නෑ මෙහෙමයි හුඟක් වෙලාවට අපේ හිතවත් රසිකයෝ නෙමෙයි අත් වශයෙන්ම මේ වැඩසටහන වටේ ඉන්නේ බොහොම බුද්ධිමත් ශාස්ත්‍රයට ලැබී අපි ශ්‍රාවකයෝ කියලා කියමු. ශ්‍රාවකයෝ කියලා කිව්වම පොදුවේ හොඳයි. ඉතින් අපේ මේ බුද්ධිමත් ශ්‍රාවකයෝ මේ හැම කෙනෙක්ම මේ එහෙම ප්‍රශ්න අහන එක ඉතාම සුදුසුයි සහ ඉතාම සාධාරණයි. දැන් ඔය වචනේ શબ્දයටනේ අපි එහෙම කියන්නේ මායාරට කියලා. එතකොට මායාරට නෙමෙයි යෝක ඇවිල්ලා මහායාරට. මයන්න හයන්න යයන්න දීර්ඝ යා යන්න මහායාරට. මහායාරට කියන එකේ හ උච්චාරණය කිරීම ටිකක් අමාරුවෙන් වෙන නිසා අපි ඒක මායාරට කියලා තමයි සුඛෝච්චාරණයේදී කියන්නේ. එතකොට අපේ රට ඒ විදිහට හැඳින්වෙන්නේ මහායා කියලා කියන්නේ අපේ හිටියා මහා ආදිපාදවරයා. ඒ කියන්නේ රජුරන්ගේ යොරජුරෝ. ඒතර යොරජුරෝ මහායා. එතකොට අපි මහායා කියන වචනේ හැදෙන්නේ ඔය මහා අය කියන වචනේ. අය කියන්නේ ප්‍රින්සස් කියන එක, එහෙම කුමාරයා කියන එක අය, ආර්ය කියන වචනෙන් තමයි කියන්නේ අය කියන්නේ. ඒතර මහා අය, මහා ආර්යයා හිටපු තැන. ඒතර මහා ආර්ය, මහා අය, මහායා, මායා. ඒතර උපරජ්ජුරෝ විසින් පාලනය කරපු ප්‍රදේශය මායා රට. ඒතර රුහුණු රට වෙනම එකක්, ඒක රෝහණය. ඊළඟට පිහිටි රට කියලා කිව්වා ශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටි රට සහ අපේ රුවන්වැලි සෑය මහා තූපයේ පිහිටි රට. ඒ සියලුම පූජ්‍ය වස්තු පිහිටි රට බවට පරිවර්තනය වෙනවා. ඒ නිසා මේ මායා කියන එකයි මහායා කියන එකයි පටලවා ගන්න උවමනා නැහැ. මේ තව මහත්මයෙක් ඔය වගේම ප්‍රශ්නයක් අහලා තිබුණා. අර අපි වේලුසුමන ගැන කිව්වනේ. වේලු කියන වචනේ ඔබ මගෙන් අහුවානේ. උණ කියලා. උණ වර්ගයක්ද වේලුවනාරාමය කියලා. දැන් එතකොට මේ මහත්මයා මේ අද වැඩසටහනට සවන් දෙනවා නම් අපිට පැහැදිලි කරලා දෙන්න තියෙන්නේ අපේ සිංහල භාෂාවේ විශේෂ ලක්ෂණයක් තිබෙනවා. අපි යොදන අකුර අනුව අර්ථය වෙනස් වෙනවා. දැන් වනය කියලා ලියන්න ගියාම අපි මූර්ධජන දැම්මොත් එමේ අපි වනය කියන්නේ තුවාලයට. එතකොට අපි දන්තජ ලිව්වොත් එහෙම නයන්නේ ඒ කියන්නේ කැලෑව. එතකොට දැන් අපිට පේනවා වේලුසුමන ගැන ලියලා තියෙන සෙල්ලිපි. ඒවයි තියෙන්නේ මේ දන්තජ ලූ ලියලා තියෙන්නේ. ඒතර වේලු කියලා ලියනකොට ලියන්නේ අපි එහෙම නෙමෙයි. මේ උණගස් වලට වේලු කියන එක වෙන විදිහකට ලියන්නේ. එතකොට ඒ නිසා ඒ අකුරේ වෙනස තමයි එතන තියෙන්නේ වේලුසුමන සහ වේලුවනාරාමයේ අතර. මේ ඉතින් ඒ නිසා ඒක තමයි එතන තියෙන. දැන් මේ වචනේ අහුව පමණින්ම නෙමෙයි ඒක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒ නම කොහොමද සෙල්ලිපියේ ලියලා තියෙන්නේ කියලා බලන්න ඕන. බැලුවම පේනවා මේ ලයනු දෙකක් තියෙනවා මේ දෙක ලියන්න කියලා. එතකොට අන්නේ වෙනස නිසා තමයි මේ වේලු කියන වචනේ අපි ගත්තේ. මේ ඒක නායකයා අයබදු එකතු කරන්නා කියන තේරුම වේලු කියන එකට තියෙනවා. මේ ඒතර අපි කිව්වා ඇත්ත වශයෙන්ම වේලු සුමන කියලා දැම්මේ එයාගේ පවුලට අයිති නමක් නෙමෙයි ඒක. එයාගේ තාත්තගේ යාළුවෝ දෙන්නෙක් තමයි වේලුයි සුමනයි ඇවිල්ලා අපි දෙන්නගේ නම් දෙක දාන්න කියලා දැම්මයි කියලා මහාවංශේ වාර්තා කරලා තියෙනවා. ඒතර මහාවංශයක මහත් අභිරුචියකින් වාර්තා කරනකොට ඒකේ ඓතිහාසික වටිනාකමක් තියෙන්න වැදගත්කමක් තියෙන්න ඕනයි කියලා අපි හිතන්න වෙනවා. හරි මේ අර අපේ ජේබීස මේ ඔය අකුරු පළහිලව්ව ගැන කියනකොට ගොනා තනකයි කිව්වම ගොනා කන්නේ මොන තනද කියලා හරක බඳින කෙනා දැනගන්න ඕනේ. Unlimited History අපේ ජාතික කතාව. Unlimited History අපේ ජාතික කතාව.
අපි නැවතත් විරාමයෙන් අනතුරුව මේ කොත්තමල්ලි එකක් බිබී ඉන්නේ අපේ මහාචාර්යතුමත් මමත් මේ දවස්වල ඉතාමත් හොඳ පානයක් අපේ ඉතිහාසයේ ඉඳන්ම අපේ පාරම්පරික ඖෂධ ද්‍රව්‍ය වලින් ඇත්තටම වර්තමානයේ මේ ලෝක සෞඛ්‍ය සංවිධානයත් අවධානය යොමු කරලා තියෙනවා මේ ඒ තමන්ගේ රටවල් වල තියෙන පාරම්පරික ආහාර ඇත්තටම මේ ඌදුරෙන් මිදෙන්න ජනතාවට උදව් කරනවා කියලා. ඉතින් අපි මේ පුංචි මතක් කිරීමත් කරනවා. ඒකම ඔබ දන්නවා පහුගිය 19 වෙනිදා ඉඳන් දැන් අද 23 වෙනිදා 25 වෙනිදා දක්වා World Heritage Week එක. එහෙම නැත්නම් ලෝක උරුමයන් පිළිබඳව සතිය තමයි අපි ඉන්නේ. වෙනදට නම් මේ වගේ කාරණා ලෝකයක් බොහොම යොසුලුව ඉතාමත් උණුසුම්ම සමරනවා. හැබැයි ලෝකේ පුරාම තියෙන තත්ත්වයන් එක්ක ලෝක උරුමයන් මේ වෙන විට ජන ශුන්‍ය ප්‍රදේශ බවට පත් වෙලා තියෙනවා. කෙසේ වෙතත් මෙවර මේ 2020 ලෝක උරුම සතියේ තේමාව තමයි Save Cultural Heritage කියන එක. අපි සංස්කෘතික ලෝක උරුමයන් රැකගන්නමු කියන එක. මොකද මේ යන උදුරත් එක්ක සංස්කෘතික හායනයක් වෙන්නත් පුළුවන්. මේ ශිෂ්ටාචාරයක් නැති වෙන තත්ත්වයක් එන්නත් පුළුවන්. එහෙම ලෝකෙ වෙච්ච අවදීන් ඉතිහාසෙ පුරා තියෙනවා. අපිට ඉදිරියේදී ගැන කතා කරන්නත් පුළුවන්. කොහොම වුණත් අපි ලෝකේ කිව්වම ලංකාව විතරක් නෙමෙයි විශේෂයෙන් අපේ රටේ තියෙන උරුමයන් අපි රැක ගන්නවා වගේම ලෝක උරුමයන් පිළිබඳව දැන කියා ගමු. ඒව රැක ගන්න උත්සාහ කරමු. හරි අපි සාකච්ඡාවට එමු. සාකච්ඡාවට එන්න වෙන්නේත් ඉතාමත් විශාල ප්‍රශ්න ප්‍රමාණයක් දෙස් විදේශ ශ්‍රී ලාංකිකයන්ගෙන් යොමු වෙලා තියෙනවා. ඉතින් අපි ඒව සමහරලාවට නොසලකා හැරියොත් ඔවුන්ගේ හිතරි දෙන්නත් පුළුවන්. නැත්නම් ඔවුන්ට මේ වැඩසටහන අඛණ්ඩව මේක එලිලා ඉන්නත් බැරි වෙන්නත් පුළුවන්. ඔවුන්ගේ ප්‍රශ්න විසඳගත්තේ නැත්නම්. ඒකත් එහෙමයි නුවන්. දැන් මේ වගේ විශාල ප්‍රමාණයක් ප්‍රශ්න අහනවා අපේ ශ්‍රාවකයෝ. ඉතින් ඒ අහන ප්‍රශ්න හරි බුද්ධිමත් ප්‍රශ්න. හරි බුද්ධිමත් ප්‍රශ්න. ඉතින් ඒ නිසා ඒ ඔවුන් අහන ප්‍රශ්නම අපිට අපේ වැඩසටහන ඉදිරියට අරගෙන යන්නත් යම්කිසි මඟ පෙන්වීමක් කරනවා. ඒක ඉනිමක් බඳලා දෙනවා වගේ. ඉනිමක් බඳලා දෙනවා වගේ. ඒ නිසා මම හිතන්නේ අහන සෑම වැදගත් ප්‍රශ්නයකටම මේ සමහර ප්‍රශ්න තියෙනවා අපි හොඳටම උත්තර දීලා තියෙන ප්‍රශ්න අපි ඒවත් තෝරගන්නේ නැහැ මේ වැඩසටහනේ කාලයේ ප්‍රශ්නයක් තියෙන නිසා. මේ ඒ නිසා මේ ප්‍රශ්න වලට ඊටාම සියුම්ව සහ ඌමනාවෙන් පිළිතුරු සැපයීම මම හිතන්නේ ඊටාම වැදගත් කාරණයක් කියලා. එතකොට අපේ මේ එංගලන්තයේ එක්සත් රාජධානියේ සේවය කරන අපේ හිතවත් වෛද්‍යවරු පිරිසක් නියෝජනය කරමින් වෛද්‍ය නිහාල් ගුණසේකර මහත්මයා ප්‍රශ්නයක් එවලා තිබුණා. ප්‍රශ්නයක් නෙමෙයි ඒක ඉල්ලීමක්. මේ එලාර සොහොන ගැන අපි සාකච්ඡා කරා එක වැඩසටහනක. ඉතින් ඒ වෛද්‍යවරු විටින් විට ලංකාවට එනවා තමන්ගේ මාතෘ භූමියට. ඉතින් ආපු වෙලාවකට මේ තැන් දැක බලා ගන්න යන්න ඒගොල්ලෝ බොහොම කැමතියි. අපි දන්නවා අපිත් වගකීමක් තියෙනවා ඒකට උදව් කරන්න මඟ පෙන්වලා දෙන්න. ඉතින් වෛද්‍ය නිහාල් ගුණසේකර මම හිතන්නේ මේ වැඩසටහන කොයි වෙලාවක හරි නරඹයි YouTube එක හරහා. ඔව් මේ විශේෂයෙන්ම මේ ඊටම සතුටුදායක කාරණයක් කියන්න ඕනිස දැන් අපේ මේ ಜಾති ભેද වලින් තොරව මේ අපේ රටෙත් රේඩියෝ එක වටා හවස 7:00 වෙනකොට ගොනු වෙලා පවුල් පිටින් අන්ලිමිටඩ් හිස්ටරි අහනවා වගේම අපේ විදේශ රටවල වෙන විද්වත් වෘත්තිකෙන් මට ඡායාරූපයකුත් එවලා තිබ්බම පුළුවන් වුණොත් පෙන්වන්න. දැන් සති කීපයකට කලින් මේ අහල පහල ඉන්න ශ්‍රී ලාංකිකයෝ එකතු වෙලා අර ස්මාර්ට් ටීවී එකක අන්ලිමිටඩ් හිස්ටරි වැඩසටහන දාගෙන බලන් ඉන්නවා. සමහරලාවට පොඩි උණුසුම් පානයකුත් ගන්නවා ඇති. එහෙම චාරු කමක් නැහැ. කොහොම හරි ඒ සාමිච්චය ඊටමත් විද්වත් සාමිච්චයක් බවට පත් වෙලා තිනවා. එහෙම එකක් වෙන්නත් පුළුවන් අපේ ડોක්ටර් නිහාල් ලෙවලා තියෙන එක. වෙන්න පුළුවන්. දැන් අපි දන්නවා අපි හරි ආසයි අපේ රට ගැන දැනගන්න, අපේ රටේ ජයග්‍රහණ ගැන දැනගන්න. අපි දැක්කනේ පහුගිය කාලේ දැන් ක්‍රිකට් ක්‍රීඩාවල් කරනකොට විශාල පාරේ ආයිනේ ලොකු අර තිර දාලා මිනිස්සු වට වෙලා බලන් ඉන්නවා. එහෙම නැතත් සමහර විට ඔය සමහර රූපවාහිනී යන්ත්‍ර විකුණන ෂෝරූම්ස් වල ඉස්සරහා මිනිස්සු බලන් කියන්නේ ගෙදර යනකම් ඉවසිල්ලන්නේ නැහැ නේ මැච් එක මොනවා වේද කියලා අපි මේ ඒ ෂෝරූම් ඉස්සරහා කියලා බලන් ඉන්නවා. එතකොට අපේ මේ සුසන්තිකා ජයසිංහ
දුවන වෙලාවේ 20කට කලින් අපි කවුරුත් රූපවාහිනී තිරේ ඉස්සරහට ගිහලා බලාගෙන හිටියා. එතකොට දැන් අපි අලුත් මානයක් එකතු කරලා තියෙනවානේ net FM ගුවන් විදුලිය. ඒ කියන්නේ ඒ ක්‍රීඩාවෙන් ඒ ලැබපු ජයග්‍රහණ වලට අපේ අය අපේ රටේ ජනතාව කැමති වෙලා ඒවා වැළඳගත්තා වගේ. ඒක බොහොම හොඳයි. ඒක කරන්න ඕන දෙයක්. ඒ වගේ රටේ ඉතිහාසය ගැනත් එහෙම කතා කරන දේවල්, පෙන්නන දේවල් බලන්න රූපවාහිනී තිරේ ඉස්සරහට එනවයි කියලා කියන්නේ ඒක තමයි අපි බලාපොරොත්තු වෙච්ච දේ. ඒක දැන් හරි ලස්සන දෙයක් තියෙනවා. අපේ ක්‍රීඩකයෝ ක්‍රිකට් ක්‍රීඩා කරනකොට අපි ඔය වගේ නොයසිල්ලෙන් මග තියෙන තිර මත්තේ එල්ලිලා බලාගෙන සිටියා. අපේ සුසන්තිකාලා දුවනකොට අපි බලන් හිටියා. දැන් ඔවුන් සුසන්තිකා අශාන්තිල කරත්න අර්ජුනතුන් වගේ ක්‍රීඩකයෝ අපි හොඳටම දන්න ඔවුන් අපිට දැනුම් දීලා තියෙන ඔවුන් අපිව හම්බුනාම කියනවා අපේ වැඩසටහනේ වගේ බලන්න. හරිම දයි උපගත සිද්ධියක්. නෑ ඒක අපි බොහොම මේ නිහතමානීකම මම දකින හැටියට ඔබේවත් මගේවත් අයිති එකක් නෙමෙයි. ඒක අපේ ප්‍රෞඩ සමෘද්ධිමත් ඉතිහාසයට අයිති එකක්. ඒ ඉතිහාසයට තමයි ඔවුන් සියලු දෙනාම ආදරය කරන්නේ. ඉතින් මම හිතනවා මම මේ ටික කියලා ඉවරනට පස්සේ ඔබ අනිවාර්යෙන් මතක් කළ යුතුයි අපේ අර මඩකලපුවේ අපේ මහත්මයා කතා කරපු මහත්මයා අපි ඔහුව සම්බන්ධ කරගෙනම අපි ඒ කතාව ගනිමු. එතකොට අපි මේ වෛද්‍ය නිහාල් ගුණසේකර මහත්මයාට අපි කියන්න තියෙන්නේ මේ එලාර සොහොන කියන එක පිළිබඳව ශාස්ත්‍රීය සාකච්ඡාවක් තියෙනවා. ඒ ස්මාරකය අඳුනා ගැනීම පහුගිය කාලේ මේ අනුරාධපුරේ තියෙන දක්ඛින ස්තූපය නමින් හඳුන්වන තැන වෙන්න පුළුවන් කියලා මේ එලාර සොහොන තිබුණේ. ඉතින් ඒ නිසා මම මේ වෙලාවේ මේ වැඩසටහනක දිගට සාකච්ඡා කරන්න ඕන දෙයක් නිසා අපි නිහාල් ගුණසේකර මහත්මයාට ඊමේල් මාර්ගයෙන් ඒ විස්තර ටික සහ ඊට අදාළ ලිපි ලේඛන ලබා ගන්න පුළුවන් විදිහේ මේ මාර්ගය අපි මේ මහත්මයාට දන්නලා යවමු. ඒ වගේම මේ හැබැයි පුංචි උත්තරයක් දෙමුද අනිත් පොදු රසිකයන්ටත් මේ. ඔව් ඒක තමයි කිව්වේ. මම කිව්වේ පොදුවේ මේ එලාර සොහොන කියන තැන පිළිබඳ ශාස්ත්‍රීය සාකච්ඡාවක් තියෙනවා. මොකද ඒවයි ගහලා තිබුණ නෑනේ මේක මෙතනයි මේ ස්තූපයයි කියලා. පස්සේ හොයාගත්තේ. එතකොට දැන් අපේ මේ විද්වත්තු නොයෙකුත් ශාස්ත්‍රීය තර්ක ඉදිරිපත් කරනවා. ඒ වංශ කතාවල සඳහන් වෙලා තියෙන තොරතුරු අනුව මේ මෙතනයි මේ අවකාශය වෙන්න පුළුවන් කියලා. නමුත් අපි දැනගන්න ඕන දෙයක් තමයි දැන් මේ සිදුවීම සිද්ධ වෙලා අවුරුදු දහස් ගණනක් ගිහිල්ලා. ඒතර මේ වගේ මේව නටබුන් වෙන්න ඇති, ආපහු ගොඩ නගන්න ඇති, සමහරු ගොඩ නගන්න උනන්දු වෙන්නත් නැතුව ඇති. වගේ ප්‍රශ්න තියෙනවා. ඒක එලාර සොහොනට පමණක් සීමා වෙච්ච එකක් නෙමෙයි. ඒක තවත් අපේ තාම හරියට අඳුරාගත්ත නැති. දැන් විජිතපුර තියෙන්නේ කොතනද කියන එක පිළිබඳව තාම මතයක් තියෙනවානේ. විජිතපුර සටනනේ දුටුගැමුණු වෙලාවට සටන සිද්ධ වෙච්ච සටන. විජිතපුර බලකොටුව කොතනද තිබුණේ කියලා. දැන් ඊයේත් මම තිරිකුණාමලේ ඉඳලා කොළඹ එන වෙලාවේ මේ අපේ ශ්‍රාවකෙක් කතා කරලා මට කිව්වේ මේ පොළොන්නරුවේ කදුරුවෙල මේ සැටලයිට් ඡායාරූපයකට පේනවා. ගුවන් ඡායාරූපයකටත් එක පේනවා. සැටලයිට් ඡායාරූපෙට චන්ද්‍රිකා ඡායාරූපෙට පැහැදිලිව පේනවා විශාල 4S බලකොටුවක සලකුණු පොළවේ තියෙනවා. ඒක තියෙන්නේ පොළොන්නරුවේ නෙමෙයි කදුරුවෙල. එතකොට දැන් මේක පරීක්ෂා කරන්න ඕනේ. ඉතින් මේ මහත්මයා ඇහුවේ එතනද විජිතපුර බලකොටුව කියලා. නමුත් විජිතපුර බලකොටුව මෙහෙම දෙයක් තියෙනවා. මම මේ අපේ වැඩසටහන අහන ශ්‍රාවකයන්ට කියන්න ඕන දෙයක්. ඉතිහාසය ඊටාම නිර්වද්‍ය ලෙස මෙන්න මේක මෙතනයි කියලා කිව්වොත් විතරයි අපිට ඒක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. දැන් තූපාරාමයේ අපිට අඳුරන්න පුළුවන්. මහා තූපයේ හැවත් රුවන්වැලිසෑය අපිට අඳුරන්න පුළුවන්. ඒ වගේ මහා තූප පුළුවන්. නමුත් සමහර තැන්වල කියලා තියෙන දේවල් දැන් විජිතපුර බලකොටුව කිව්වහම අපිට ඒක අඳුරගන්න අපි වෑයම් කරන්න ඕනේ. මේ කියන දේවල් අනුව සහ කැණීමකින් ලැබෙන තොරතුරු අනුව වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් निराකරණය කරගන්න. අඩු ගානේ සෙල්ලිපියක් හම්බුනොත් මෙතන මේක මෙහෙමයි තියෙන්නේ කියලා. ඒතර අපිට ඒක निराකරණය කරන්න පුළුවන්. ඒ නිසා පුරාවිද්‍යාත්මකව අතීතයට එබෙනකොට ඒ අතීතයේ තිබෙන නංගන් අපට හොයා ගැනීම හරි අමාරුයි. දැන් කවුරු හරි කඩුවක් පෙන්නලා ඇහුවොත් එමේ මේ දුටුගැමුණු රජතුමාගේ කඩුවද කියලා ඒකට උත්තරයක් දෙන්න අපිට පුළුවන් කමක් නැහැ. එතකොට දැන් මම ඔකට හොඳම උදාහරණයක් කියන්නම්. දැන් අර දුටුගැමුණු භස්මාවශේෂ කියලා මේ අලු වගේක් සොයාගත්තා අනුරාධපුරයෙන්. මේ පස්සේ ඒ අලු දුටුගැමුණු රජතුමාගේද කියලා දැන් ඒක
මේ පරණිතාන මහත්තයා කුප්පියක දාලා ඒ අලු ටික ලේබල් එකක් දාලා මෙහෙම අලු වගයක් ලැබුණා මේ කනිනකොට කියලා කෞතුකාගාරේ තියලා තිබුණා. ඉතින් පසු අවස්ථාවක මේක ලැබිලා මේක සොයා ගන්න ඕන වුණා. ඒ කෞතුකාගාරේ තියනවා කියලා කෞතුකාගාරේ ඉන්න අයටත් ඒක අමතක වුණා කාලයක් යනකොට. කාලයක් යනකොට අමතක වුණා. මේ නිකන් අලු ටිකක්නේ. එතකොට මේ පස්සේ කාලෙකේ අලු ටික ස්මිත්සෝනියන් කෞතුකාගාරයට යවුවා පරීක්ෂණ සඳහා. ඉතින් ඒගොල්ලෝ දින නිර්ණය කළා තිබුණා ඒක. කළ වාර්තාවක් කළා තිබුණා. ඉතින් වාර්තාවේ තිබෙන්නේ මේකේ දැව පිලිස්සී ගිය කොටසුත් තියෙනවා. අය මිනිස්සෙගේ ශරීරයකට ආйти කොටස් පිළිබඳවත් මේකේ තියෙනවා මේ අලුවල. මේකේ කාලය බැලුවහම මේකේ හොයාගත්ත මේ අනිත් ඒවත් එක්ක මේක මීට අවුරුදු 2200කට හෝ 250කට ඉහතදී මියගේ කෙනෙක්ගේ භස්මාවශේෂ මෙතන තියෙන්නේ කියලා. ඒතර විද්‍යාත්මකව විද්‍යාගාරයකට බෑනේ මේ ඉන්නේ අහවලා කියලා කියන්නේ. ඒක විද්‍යාවට ගොදුරු වෙන එකක් නෙමෙයිනේ. අපිට ඒ කියන්නේ අපි සියලු දෙනාම පොදු අයනේ. එතකොට එහෙම බැලුවහම ඒ නිසා ඉතිහාසය තුල පුද්ගලය හොයන්න අපිට හරි අමාරුයි. නමුත් ඊට වඩා ලේසි ඉතිහාසය තුල තැනක් හොයාගන්න. ඉතින් ඒකත් වඩා ලේසි සෙල්ලිපියක් වගේ දෙයක් තියෙනවා නම් එහෙම නැත්තම් අපි ලොකු තර්කයකට ගිහිල්ලා තමයි ඒක අපිට කරගන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා අපි මේ අපිට උදව් කරන්න පුළුවන් වෙන්නේ අපි මතයක් ප්‍රකාශ කරනවට වැඩිය මේ එලාර සොහන පිළිබඳව තිබෙන ලිපි ලේඛන ඒ අයට අත්පත් කරගන්න අවස්ථාව හදලා දුන්නම කියවලා බලලා ස්වාධීනව තීරණයකට ගන්න පුළුවන්. අපි එහෙම කරමු. හරි සර්. තවත් ප්‍රශ්න කීපයක් ඇවිල්ලා තිබුණා නේද? ප්‍රශ්න කීපයක් තියෙනවා මේ අපි ඒක ලබන සතියට ගන්නවද නැත්නම් අපි කෙටියෙන් උත්තර දෙන්න පුළුවන් අපිට. දැන් අපේ මේ කවුද ලක්මාල් ගුණසේකර කියලා තරුණ මහත්මයෙක් අපෙන් අහලා එවලා තිබුණා. ඇත්තෙම දැන් අපිට හරි ගැටලුවක් තියෙනවා මේ කැලණිතිස්ස රජතුමා ගැන. ඔබතුමා දැන් කිව්වා විහාර මහදේවි කාලායන කන්නිකාවේ මේ දකුණේ එක්කෙනෙක් කියලා රුහුණෙක් කෙනෙක් කඳුකර කාන්තාවක් කියලා කඳුකර කාන්තාවක් කියලා කිව්වා. එහෙනම් දැන් මේ කැලණිතිස්ස කවුද කියන එක. දැන් ඇත්ත වශයෙන්ම දැන් කලනික තිස්ස කියන වචනේ සෙල්ලිපි වල තියෙනවා. කාලායන කන්නිකාවේ තිස්ස. එතකොට එහෙ හිටපු අය එහෙම ඉන්නවා. ඉතින් අපි කවුරුත් දැන් අපි කැලණිතිස්ස කියලා කෙනෙක් හිටියයි කියලා විශ්වාස කරගෙනනේ හිටියේ. දැන් ඉතින් අපි බලන්න ඕන කැලණිතිස්ස ඇත්තම කවුද කියලා. මොකද අපි මේ මීට අවුරුදු 12කට විතර උඩදී කැලණියේ පිලපිටිය ප්‍රදේශයේ කැණීමක් කළා. මේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ සහයෝගයෙන් මේ ඒ අවස්ථාවේදී එතන තිබිලා ඊටාම පැරණි ඔය කාලරක්ත වර්ණ වලං කියන වලං කටුවේම හම්බුණා. ඉතින් ඒකෙන් අපිට පේනවා මේ කැලණි ගඟ මෝය ඒ අවට ප්‍රදේශයේ කැලණි ගඟ නිම්නේ පහළ කොටසේ පහළ නිම්නයේ විශාල ජනාවාස ප්‍රමාණයක් තිබුණා. දැන් ওই වාරණ කලවටුවාව කියන ස්ථානයෙන් හම්බුණා. අර අපි කලින් මතක් කරපු රංජමඩමේ තිබුණා වගේ සොහොන් පිට්ටනියක්. පාරක් මේ පළල් කරන්න යනකොට ඒ පාරේ තිබිලා හම්බුණා ඒ කලවටුවාවේ සොහොන් වගේක්. ඉතින් ඒ සොහොන් කාල නිර්ණය කරලා තියෙන හුඟක් පරණයි. ඒ වගේම මේ නිකවල මුල්ල කියන දිහාවේ ඒ වගේම සොහොනක් සොයාගෙන එකත් පරීක්ෂණ කරලා කාල නිර්ණය කරලා තියෙනවා. ඒතර අපිට පේනවා ඊටාම පුරාණ ජනාවාස මේ කැලණි නිම්නේ තිබුණයි කියන එක. ඔය මාකෙවිට පැත්තෙන් හොයාගෙන තියෙන සොහොන් පිට්ටනියක්. එතකොට ඉතින් බැලුවාම මේ පැත්තේ යම්කිසි පාලකෙක් එහෙම ඉන්න ඇති. මහානා මහමුදුර එක දැනගෙන ඉන්න ඇති හොඳටම මහවංශය රචනා කරන වෙලාවේ. නමුත් කැලණිතිස්ස ගැන හුඟක් පළල් විස්තරයක් අපට ඓතිහාසික මූලාශ්‍ර වලින් හොයාගන්න බෑ. එහෙම හොයාගන්න බැහැ කියලා අපි ඓතිහාසික චරිතය නිෂේධනය කළා හැම කෙනෙක් හිටියේ නෑ කියලා කියන්නේ නැහැ. නමුත් කවුරු හරි කෙනෙක් උනන්දුවෙන් මේ කැලණිතිස්සගේ අනන්‍යතාව කුමක්ද කියන එක ඒක පරිශනාත්මකව කළ යුතුව තියෙනවා. එහෙම කරන්න ඉතුරු වෙච්ච කාරණයක්. ඊළඟට තවත් ප්‍රශ්නයක් අපෙන් අහලා තියෙනවා මේ අශාන් ආර්යවංශ කියන තරුණ මහත්මයා මාලදිවයිනට බුදුදහම පැතිරීම සහ මාලදිවයිනට සිංහල භාෂාවට සමාන ওই දිවෙයි බස කියන එක අපේ මහාචාර්ය ජේ.බී. දිසානායක මහත්මයා හුඟක් ලොකු වැඩ කොටසක් කරා. ඒක නෙමෙයි ජාතික ගියත් ලිව්වෙත් එතුමා. එතුමානේ මාලදිවයිනේ ඉතින් එතුමා හුඟක් වැඩ කරලා තියෙනවා. දිවෙයි භාෂාව ගැන හුඟක් ලියලා තියෙනවා. මේ මහාචාර්ය දිසානායක. ඉතින් මේ එක ගැන ඉතින් පුදුම වෙන්න දෙයක් නැහැ. ලංකාවේ බුද්ධ ආගම තිබුණා නම් ඒක වඩාම ලේසියෙන් පැතිරෙන්න කිට්ටුම තැන තමයි මාලදිවයින. HCP බෙල් මහත්මයාත් මාලදිවයිනේ තියෙන ස්තූප කීපයක් පරීක්ෂා කරලා වාර්තාවක් ලියලා තියෙනවා. ඊළඟට මේ අර නෝර්වේ
විද්‍යාඥයන් කණ්ඩායමක් මේ කොන්ටිකි එක්ස්පෙඩිෂන් කියලා කොන්ටිකි යාත්‍රාවෙන් මේ මාලදිවයින ඒ පැත්ත ගැන ලොකු ගවේෂණ ව්‍යාපෘතියක් කළා. ඒ කොන්ටිකි එක්ස්පෙඩිෂන් වාර්තාවෙත් මේ මාලදිවයිනේ තියෙන බෞද්ධ උරුමය ගැන යම් යම් සඳහන් කරලා තියෙනවා. ඉතින් ලංකාවේ නිරන්තරයෙන්ම එහෙට ගියා, එහෙනුත් මෙහෙට ආවා. මේ මෑතක් වුණත් මෑතක් කියලා කියන්නේ අද ඊයේ නෙමෙයි. නමුත් අපේ පරම්පරා දෙකකට පමණ ඉහළ කාල වෙනකොටත් මාලදිවයිනෙන් ওই දොඩන්දුව ගින්තොට පැත්තට මේ බෝට්ටු ආවා. ඒවට කිව්වේ යාත්‍රා දෝණි කියලා. මේ යාත්‍රා දෝණිය ආවා. ඒගොල්ලෝ අර මාළුලේ වේලලා ඒ මාළුලේ අරගෙන ආවා. ඒගොල්ලෝ මෙහෙ ඇවිල්ලා අපේ රටේ තියෙන කුළුබඩු ලුණු වගේ දේවල් අරන් ගියා. එතකොට මෑතක් වෙන තුරුම මේ යාත්‍රා දෝණි මේ දකුණේ වෙරළට ආපු එකේ මේ අපිට ඒක සලකුණක් තමයි මාලදිවයිනත් එක්ක අපේ තිබිච්ච සම්බන්ධතාව පෙන්වන එක මෑත කාලයක්. ඒකම මේ දොඩන්දුව පන්සලේ යාත්‍රා දෝණියක් තියෙන ආකෘතියක්. ඉතින් ඒක බලන්න පුළුවන් ඒ ගැන උනන්දු වෙන අයට. ඉතින් ඒ නිසා මාලදිවයිනට බුදුදහම ප්‍රචලිත වීම සහ එහෙම අපිට අහන්න හිතෙන්නේ දැන් මාලදිවයින මුස්ලිම් ඉස්ලාම් ආගම අදහන ජනකායක් ඉන්න රටක්. ඉතින් මේ ඒකත් වෙළඳාම නිසා සිද්ධ වෙන දෙයක්. අපි දන්නවා අපේ මේ මුස්ලිම් ආගම 6 වෙනි සතවර්ෂයේදී ප්‍රචලිත වෙන්න පටන් ගත්තට පස්සේ ඒ වෙළඳාමත් එක්ක අරාබි වෙළඳාමත් එක්ක ඒ ආගම ලෝකේ පුරාම ප්‍රචලිත වෙන්න පටන් ගත්තා. ඉතින් ඒ අනුව ඒ රටවල් වලටත් ආවා. නමුත් අපි දන්නවද බංග්ලාදේශ කියන රටේ වුණත් බෞද්ධ නස්රාවශේෂ තියෙනවනේ. එතකොට මේ මුකුත් ඕනේ තාමත් ඉස්ලාමීය අන්තවාදීන්ගේ ග්‍රහණයට අසු වෙලා තිබිච්ච ඇෆ්ගනිස්තානයේ තමයි ලෝකේ ලොකුම බුදු පිළිම ටික හම්බුනේ. ඒ හැම බාමියන් බුද්ධ ප්‍රතිමා ටික. ඒ මොකද හේතුව දැන් චීනෙන් පිටත් වුනහම චීනේ මේ දුන්හුවාන් දැන් ඔබ දන්නවා දුන්හුවාන් ගැන. දුන්හුවාන් කියන්නේ මේ අපේ දඹුලු විහාරය වගේ එකක්. හරි? මම හිතන්නේ ලෝකේ විශාලතම පින්තාරු කරන ලද මතු පිට තියෙන ඒ ගල් ගුහා පාට කරලා තියෙනවා. ඒතර දුන්හුවාන් දියුණු වෙන්නේ නැත්තේත් මේ වෙළඳාම නිසා. දුන්හුවාන් වලින් පිටත් වෙන කෙනෙක් බටහිර පැත්තට ඔහු දකුණු මේ බටහිර පැත්තට එනකොට තක්ලමකාන් කාන්තාරය පහු කරගෙන ඔම මධ්‍ය ආසියාව පැත්තෙන් එන්නේ. ඒතර මධ්‍ය ආසියාව පැත්තෙන් එනකොට ද කෝටාන් වගේ ප්‍රදේශ පහු කරගෙන එනකොට ඔය පාරේ තමයි බාමියන් ඔක්කොම ටික තියෙන්නේ. ඒ කෝටාන් කියන ස්ථානයෙන් හම්බුණා මේ ඔය බූර්ජ පත්‍ර කියන්නේ බ්‍රෝච් කියලා තියෙන ගස් වර්ගයක්. ඒ ගහේ පොත්ත අරගෙන ඒකේ තමයි ඉස්සර තින්තෙන් ලිව්වේ. ඒ පට්ටවලට කිව්වේ සංස්කෘතෙන් බූර්ජ පත්‍ර කියලා. ඉතින් ඇත්තෙම හම්බෙලා තියෙනවා ඊටාම පෞරාණික මම හිතන්නේ අවුරුදු 1800ක් විතර පරණ බූර්ජ පත්‍ර ලේඛනයක් මේ අපේ බුද්ධ ධර්මයේ ලියපු කෝටාන් පිටපත කියලා එකට කියන්නේ මේ ධර්මයේ ලියපු. ඉතින් ඒ කියන්නේ මේ වෙලෙන්දෝ ඒව අරගෙන එහෙම ගියා. ඉතින් ඒගොල්ලෝ ආධාර උපකාර කරා පන්සල් හදන්න. ඒතර ඇෆ්ගනිස්තාන් දැන් ඔය මධ්‍ය ආසියාවේ දිගේ ආපු අය ඊට පස්සේ මේ ඇෆ්ගනිස්තාන පැත්තෙන් ඇතුල් වෙලා පර්ෂියාව පැත්තට එහෙම යන්නේ. කොහොමද මේ චීනෙන් ආපු කට්ටිය ඔය පත්‍රවල බුදුදහම ලියන එක හරි ප්‍රචලිතයි නිසා දැන් වජ්‍ර සූත්‍රයනේ මුලින්ම හම්බෙන්නේ උණ පත්වල ලියලා තිබ්බා පැපරස් කොළවල ලියලා තිබ්බා කියලා ඉවරලා මේ චීනේ මුල්ම මුද්‍රණ කටයුතු ලෙස හඳුන්වන්නේ ඒ වජ්‍ර සූත්‍රයනේ. එතකොට ඒගොල්ලෝ ඒ සම්ප්‍රදාය අරගෙන කොහෙ ගියත් කරන්න ඇති. කොහෙ ගියත් එහෙම ගියානේ. එතකොට ඉතින් අපි දැන් ඔය කාරණා මේ නුවන් අපි මේ වැඩසටහනේ සාකච්ඡාවට ගන්න ඕන. මොකද අපි කවදාක්වත් මම දන්න තරමට අපේ මේ ශ්‍රාවක ජනතාවට අපේ පොදු මහජනයා ගැන මම කියන්නේ මේ ඉතිහාසයට කැමති අය ගැන ඒ අයට දැනගන්න හම්බෙලා තියනවාද මේ අපේ ත්‍රිපිටක ධර්මය අපේ වැදගත් බෞද්ධ අදහස් උදහස් සූත්‍ර මේ අපේ විනය පිටකේ චීන භාෂාවට පරිවර්තනය කරයි කියලා ටිබෙට් භාෂාවට පරිවර්තනය කරයි කියලා. හරි. ඒතර මේකේ තියෙන වැදගත්කම මොකද? කෙනෙක් අහයි ඉතින් අපිට මොකටද චීන විනය පිටකේ අපිට විනය පිටකයක් තියෙනවනේ කියලා. නමුත් අපි දන්නවා දැන් ওই සංගායනා කරලා නොඑක් දේවල් කරලා නොඑක් දේවල් ඔය ආචාර්යවාද නොඑක් ওই විදිහට ආවනේ මේ ඉස්සරහට. ඉතින් සමහර මේ චීන පරිවර්තන වල අපිට දකින්න තියෙනවා අපේ අනිත් දැනට තියෙන මේ කෘතිවල නොමැති ඓතිහාසික වැදගත් කරුණු. හරි අපි ඒවා ඉදිරියට අපි සාකච්ඡා කරන්න අවශ්‍යයි.
මේ චීනයේ පරිවර්තනය කරපු හස ඒගොල්ලෝ පරිවර්තනය කරා විතර නෙමෙයි හුඟක් හොඳට ආරක්ෂා කරගත්තා වෙනස් වෙන්න දැනට සෑහෙන ලොකු ආරක්ෂාවක් දීලා තියෙනවා. ඒක තමයි චීනයයි ශ්‍රී ලංකාවයි අතර ලොකු සංස්කෘතික සම්බන්ධතා ගොඩනැගෙන්න හේතුවක් බවටත් පරිවර්තනය වුණේ. එතකොට අපි ඒවා ඊළඟ වැඩසටහනකදී අපි කතා කරමු. මේ ඊළඟට තවත් වැදගත් ප්‍රශ්නයක් අහලා තිබුණා මේ චමිදු ගුණරත්න මේ තරුණ මහත්මයා. ඔහු අහලා තිබිච්ච ප්‍රශ්නේ නම් සාකච්ඡා කරන්න ගියොත් ටික කල් වෙලා යන ප්‍රශ්නයක්. මොකද ඔහු අහලා තිබුණා දැන් දුටුගැමුණු රජතුමාගේ අම්මා මව වෙච්ච විහාර මහාදේවියට මේ මහාවංශය ඇතුළේ විශාල තැනක් දීලා තියෙනවා. මම හිතන්නේ මහාවංශෙත් අපිට හම්බෙන උතුම්ම කාන්තාව. ඔව් දැන් අදත් අපේ මේ අපේ කාන්තා පක්ෂයේ මහෝපාසිකාවෝ විහාර මහාදේවී මෙන් කටයුතු කරන්න අපේක්ෂා කරනවා ප්‍රාර්ථනා කරනවා. එතකොට ඒ තරම් ලොකු ප්‍රතිරූපයක් හදලා තියෙනවා මේ චමිදුහන ප්‍රශ්නේ මම මේ කියන්නේ. මේ ඇයි එහෙම තත්වයක් තියෙද්දී දුටුගැමුණු රජුරුවන්ගේ බිසව වෙච්ච කතී බිසවට ඒ තැන ඉතිහාසයේ දුන්නේ නැත්තේ කියන එක. ඉතින් එතකොට චමිදුට කියන්න තියෙන ඊටාම කෙටියෙන් ඉතිහාසය කියලා කියන්නේ යම්කිසි කෙනෙක් විසින් තෝරාගෙන යම්කිසි අරමුණක් මත රචනා කරන දෙයක්. ඉතිහාසය අතිශයින්ම වර්ණාත්මකයි. ඒක තෝරා ගැනීමක්. ඒ ලියන කෙනා හෝ ඒ ලියන කෙනාට අනුග්‍රහය දක්වන හෝ ඔය ලියන කෙනා ස්ථානගත වී තිබෙන සන්දර්භය අනුව තමයි ඉතිහාසය රචනා වෙන එක තීරණය වෙන්නේ. එතකොට ඒ ඉතිහාස කතාව ගොඩනගන්න වැදගත් වෙන්නේ කුමන දෙයක්ද? ඒ දේ තමයි ඉතිහාසයට ඇතුළත් වෙන්නේ. එතකොට අපිට මේක කියන්න හේතුව තමයි දුටුගැමුණු කුමාරයාගේ චරිතයත් දුටුගැමුණු කුමාරයාගේ සටන් ව්‍යාපාරයත් ඒ සියල්ල කුළු ගැන්වීම සඳහා විහාර මහදේවියගේ චරිතය විශාල ආලෝකයක් බවට පරිවර්තනය වුණා. දැන් බලන්න විහාර මහදේවියට මේ දුටුගැමුණු කුමාරයා පිළිසිඳ ගන්න හැටි පිළිබඳව තිබෙන කතාව. ඒකත් හරි විචිත්‍රවත් කතාවක් නේ. අර උත්පලව ඉන්න සාමණේර කෙනෙක්. එතකොට දැන් මේ කතාව දිහා බැලුවම මේක මෙටෆෝ එකක් නේ, රූපකයක් නේ. ඒ කියන්නේ දුටුගැමුණු රජු කුමාරයා පිළිසිඳ ගන්න පෙර සිටම ඔහු පුණ්‍යවන්ත කෙනෙක් කියන තාමත් පිරිසිදු උපතක් පිරිසිදු පිළිසිඳ ගැනීමක් කියලා පෙන්වන්න උවමනාව තිබ්බේ. පිරිසිදු පිළිසිඳ ගැනීමක් කියලා පෙන්වන්න ඔහුගේ විශිෂ්ටතාව උරුම කරගන්නේ ඔහු ඉපදිච්ච ආත්ම භාවය තුල නෙමෙයි. ඔහු ඊට කලින් ඉඳලාම ඒක අරගෙන එන චරිතයක් කියන අදහස සහ ඒ පිළිසිඳ ගැනීම දැනෙන්නේ විහාරස්ථානයකදීනේ. හරි. එතකොට මේ විදිහට මෙහෙම කරනකොට එතකොට ඒ සිද්ධිය එහෙම කරන්න නම් විහාර මහදේවිය අවශ්‍යමයිනේ. එතකොට එතුමිය මහා පුණ්‍යවන්ත කාන්තාවක්. අපි එතුමියගේ ඉතිහාසයේ කිව්වා සුදේශික කාන්තාවක්. මම හිතන්නේ එතුමිය තෝරගත්තෙත් මහානා මහමුදුරු මේ හේතුවම නිසා වෙන්න පුළුවන්. මහාවංශය රචනා කරනකොට ඒ චරිත ඉස්මතු කරන්න ඕනේ කියලා. මොකද ඇය තුල තමයි තිබුණේ මේ රට ජාතිය පිළිබඳ ලොකු පෙළඹවීමක් නේ. හිතේ තියෙන එකක් නෙමෙයි, ක්‍රියාකාරීත්වයෙන් මේක කරන්න ඕනේ කියලා. මොකද ඇය සුදේශික කාන්තාවක්, කතරගම ශාස්ත්‍රීය පවුලේ කෙනෙක්. මේ ඉතින් ඇත්තෙම මට මෑතකදී මේ දවස් දෙකකට උඩදී මේ සාකච්ඡාව මේ විදිහම මම රාත්‍රී කෑම මේසයකදී තා වැදගත් පිරිසක් එක්ක සාකච්ඡා කළා. ඉතින් බොහෝ දෙනා සිත්නමා කන්සලා මං කියන එක අහගෙන හිටියා. අහගෙන ඉඳලා මම කිව්වා විහාර මහදේවිය මේ කතරගම ශාස්ත්‍රයන් කියන සුදේශික ප්‍රභූ පවුලට සම්බන්ධ කාන්තාවක් කියනකොටම එක කෙනෙක්ගේ සාකච්ඡා සභාවේ හිටපු ඇහුවා මේ එතකොට කැලණියෙන් මුදට මේ ආවේක. මං කිව්වා ඒක සනාථ කරන්න එහෙම සාක්ෂියක් නැහැ. මොකද පාලි රසවාහිනිය ඒ වගේම සහස්‍රවත් උපකරණ මේ මූලාශ්‍ර දිහා බලනකොට අපිට පේනවා මේ විහාර මහදේවී කියන කුමරිය රුහුණේ හිටපු කෙනෙක් කියලා මේ කාවන්තිස්ස කුමාරයාත් එක්ක කුඩා කාලේ ඉඳලම දැන ඇඳුනුන් තියනවා. ඒක පස්සේ සභාවේ බොහෝ දෙනා කිව්වේ අනේ එහෙම කියන්න එපා. අපි කොච්චර හොඳට හිතට හිතාගෙන හිටියද මේක මේ ලස්සනට මේක මෙහෙම උණයි කියලා. මෙහෙම විහාරයක් ගාවට පාවෙලා ආවයි කියලා. මං කිව්වා හරි. අපි එහෙම හිතනවා. අපිට එහෙම ඓතිහාසික ඥානයක් ඇවිල්ලා තියෙනවා. එතකොට යථාර්ථයයි
අපි භුක්ති විඳින ඒ වගේ ඒ ඉතිහාසයයි ඒක දෙකක්. ඉතින් ඒ නිසා ඒ දෙක පටලවා ගන්න එපා. ඉතින් නිකන් ඉන්න වෙලාවට එහෙම කැලණියෙන් මූදට ගිහිල්ලා එහෙම ආවයි කියලා හිතලා සතුටු වෙන්න. හැබැයි පොඩි දරුවෙකුට කියලා දෙනකොට ඒ ඇත්ත කතාව මෙන්න මෙහෙමයි උනේ කියලා කියලා දෙන එක වඩා වැදගත් කියලා. ඒ නිසා මට පේනවා අර සමාජයේ මුල් බැසගෙන තියෙන සමහර හිතට සහනශීලී කතා. දැන් ඕකෙන් වැඩිම අසහනයට පත් වෙච්ච කෙනෙක් නිසා මම මුලින්ම ඉඳන් කිව්වේ මම කැලණිය කෙනෙක් ඇටියට මට තමයි ඉස්සෙල්ලාම දුක හිතෙන්නේ. අවංක දුකක් ඒක වෙනවා. ඔව් මට ඊට පස්සේ කැලණිය ඉන්න මිත්‍රයොත් මගේ මිත්‍රයෝ කතා කරලා ඉඳන් කිව්වා ඒක මාර වැඩන්නේ ඔයා මේ කලේ කියලා. ඉතින් හැබැයි මම කැලණිය වුණත් මම විහාර මහදේවිය කැලණියෙන් මුහුදට යන කතාවට කොච්චර ආස වුණත් විහාර මහදේවිය අපේ කැලණිය කෙනෙක් කියලා හිතන්න ආස වුණත් ඇත්ත මේක නම් ඉතින් ඇත්ත මම කියන්න බෑ. ඉතින් ඒක ඇත්ත කියලා කියන්නේ අපි හදලා ගොතලා වියමන් කරලා කියන කතාවක් නෙමෙයිනේ. මේක ඉතිහාසයේ තියෙන. ඉතින් බොහෝ දෙනා මට දුරකථනයෙන් කතා කරනවා මේ ලෝකේ කෙළවරේ ඉන්න අපේ හිතවත් සහෘදයෝ. ඉතින් කතා කරලා ඒගොල්ලෝ සමහරලාට කියනවා අපි මේක මෙහෙමයි තෝක ගැන තව ආයෙසරයක් හිතන්න. මේ මගෙන් ඇහුවා එක අවස්ථාවක කෙනෙක් ඔබ කිව්වා මේ බුදුහාමුදුරුවෝ පහළ වුණේ නේපාල ඉන්දියා නේපාල බෝඩර් එකේ කියලා ඔබතුමා ගියාද ඒක බලන්න? ඒක දැනගෙනද ඔය කියන්නේ කියලා කැනීම් කරාද කියලා මගෙන් ඇහුවා. ඉතින් මෙහෙමයි අපිට මේ හැම දෙයක්ම එහෙම වළංගු කරලම අපිට කියන්න අමාරුයිනේ නේද? අපි කියන්නේ මේ පළ කරපු දේවල් වෙන අය කරපු පරිශ්‍රණ හොඳයි මට අවස්ථාව ප්‍රතිපාදන දෙනවා නම් ඉන්දිය රජයේ අවසරය දෙනවා නම් නේපාලයේ ගිහිල්ලා කැනීමක් කරන්න. ඉතින් මං ලෑස්ති ඒ වැඩේ කරන්න ගිහිල්ලා. අනිවාර්යෙන්. හැබැයි ඒක කරන්නේ මේ බුදුහාමුදුරුවෝ හිටියද නැද්ද ඇත්තද බොරුද හොයන්න නෙමෙයි. ඉතින් අපි පුරාවිද්‍යාඥයන් හැටියට අපිට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් විසඳගන්න මේ අපි ගිහිල්ලා ඒ පරිශ්‍රණය කරනවා. ඉතින් මම මේ කියන්නේ ඔව් සර් අනිත් එක මේ ලෝකේ තියෙන තරම් පුරාවිද්‍යා කැනීම මහතා රාජ සොමුදේවන්ට කරන්න බෑනේ. හැබැයි මේ ලෝකේ අනිත් පුරාවිද්‍යාඥයෝ කරලා ස්ථාපිත කරලා තියෙනවනේ පිළිගන්න පුළුවන් අදහස් නේද? අදහස් තියෙනවා. ඉතින් ඒ හුඟක්ද දැන් අපි කවදාක්වත් මේ ආකිමිඩිස්ගේ නියමය ආයේ විද්‍යාවේ ඔප්පු කර ඉන්න යන්නේ නැහැනේ ලැබ් එකක නේද? එතකොට අපි මේ මොනවාද අයින්ස්ටයින් දැන් අපිට නිව්ටන් ගේ නියමය ඔප්පු කර ඉන්න යන්නේ ලැබ් එකට නේ අපිට විභාගයට එනවා පයිතගරස්ගේ ප්‍රමේය සාධනය කරන්න කියලා. ඒතර අපි ගිහිල්ලා පයිතගරස් කරපු දේ කරන්න යන්නේ නැහනේ. පයිතගරස්ට අනුව කියලානේ අපි ලියන්නේ. ඒතර ආකිමිඩිස්ට අනුව. ඒක විද්‍යාවේ ඉතිහාසය තුල තියෙනවා අධිකාරීමය උද්ගමනය කියලා මේ තර්ක ක්‍රමයක්. ඒක ඩිඩක්ටිව් ඉන්ෆරන්ස් එකේ තියෙන උද්ගාමී තර්කයේ තියෙන එක ලක්ෂණයක්. ඒ කියන්නේ කලින් පිළිගෙන සනාත කර ඇති යමක් නැවත සනාත නොකොට එය සනාත වූ ලෙස පිළිගැනීම. ඒක විද්‍යාව තුළ තියෙන ක්‍රමවේදයක්. සරලම දේ ලෝකයේ ගෝලාකාරයි කියන එක. ඕක දැන් ආයේ මමයි සයි ගිහිල්ලා ලෝකයේ ගෝලාකාරයි කිව්වා කියලා අපි දැන් මේ රොකට් එක ගිහිල්ලා මේක ලෝක ගෝලාකාර කියලා ආයේ ඔප්පු කරගන්න උත්සාහ කරන්නේ නැහැ. දැන් අපි ඒක තමයි අපේ මේ අහගෙන ඉන්න මේ වැඩසටහන විශ්වවිද්‍යාලවල ඉන්න උගත්තු අපේ වෛද්‍යවරු ඉංජිනේරුවරු දන්නවා අපි ශාස්ත්‍රීය ලිපියක් ලියනකොට අපි රෙෆරන්සස් දානවා කියලා ක්‍රමයක් කරනවානේ. අපි දෙන ප්‍රකාශයකට අපි දෙනවා විමර්ශනයක්. ඉතින් ඒක අපි කියන්නේ කවරිං ලෝ තියරි කියලා. ඒ කියන්නේ ඒකට සිංහල ටිකක් ඉංග්‍රීසියට වැඩිය අමාරුයි. ආවරණ නියම ව්‍යාඛ්‍යාන ආකෘතිය කියලා ආකෘතියක් තියෙනවා. අපි යම්කිසි දෙයක් කිව්වොත් එහෙම ඒ කියපු දෙයට බලපාන මූලික මූලධර්මය මීට කලින් තවත් අය විසින් කියා සනාත කොට තිබේ කියන වළංගුතාව අපි දෙන්න ඕනේ. ඉතින් අපි සමහරවිට එක වාක්‍යයකට රෙෆරන්සස් 10ක් දෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ නිසා මේ අපි කියන සමහර දේවල් ඒ පවතින දැනුමේ වළංගු කොටස අරගෙන ඒක මිරිකලා අරගෙන ඒකේ සාරාංශය මත පදනම් කරගෙන තමයි අපි ඒක කරන්නේ. ඒ නිසා කරුණාකරලා අපිත් එක්ක අමනාපකම් හදාගන්න එපා. අපි ඔබතුමාලා දැඩි ලෙස විශ්වාස කරගෙන ඉන්න මත කඩලා දාලා මේ වෙන ගමනක් යන්න හදනවා කියලා. අපි හදන්නේ ඔබතුමාලාට පුළුවන් තරම් විවෘත කළා ඔබතුමාලාම ගිහිලා ඒහි පස්සික එව බලව ඇවිල්ලා බලලා මේවා තේරුම් ගන්න කියන්නයි අපි මේ උත්සාහ ගන්නේ. ඊළඟ විරාමයට යනවා. Unlimited History අපේ ජාතික කතාව. අද අපේ වැඩසටහනට ඔබට කතා කරන්න කියලා යලිත් මතක් කරන ගමන්ම 0112553363 0112553363 ඒකම අපිට ලියන්න net fm unlimited history ටැපල් පෙට්ටිය 2045 කොළඹ. අපි අහගෙන ඉන්න කට්ටියට මේ වැඩසටහන තව පැය භාගකින් YouTube ඔස්සේ නරඹන්න පුළුවන් මේ නිදර්ශකත් එක්කම.
ඒ සඳහා ඔබට අන්ලිමිටඩ් හිස්ට්‍රි net fm unlimited history වගේම net fm රාජ් සෝමදේව කියලා YouTube එකේ සර්ච් කරාමත් මේ වැඩසටහන් මාලාව වෙනවා. වැඩසටහන් 34 වෙනි වැඩසටහනේ අපි මේ ඉන්නේ. වැඩසටහන් 33ක් පිටිපස්සට බලන්න පුළුවන්. ඒකම විශේෂ වැඩසටහන් කීපයකුත් බලා ගැනීමේ ඔබට හැකියාව තියෙනවා. අපි සාකච්ඡාවට එමු. අද ප්‍රශ්න ගොඩකට උත්තර දීලා අර මම කිව්වා වගේ යෝධ ප්‍රශ්න කීපයකට පස්සේ තමයි අද සාකච්ඡාවට එන්න ලැබෙන්නේ සර්. නෑ ඇත්තේ මේ ප්‍රශ්න වලට උත්තර දෙනවා කියලා කියන්නේ අපි ඒගොල්ලෝ මේ සාකච්ඡාවම තමයි. මේ සාකච්ඡාවට සහභාගී වෙනවා. ඒ අය දුර බැහැර ඉඳගෙන අපිත් එක්ක සාකච්ඡාවට සහභාගී වෙනවා. අපි හිතන් ඉන්නේ මේ දැන් සර්යි මමයි මේ වාඩි වෙලා ඉන්න මේසේ වටේ ඔබ ලක්ෂ සංඛ්‍යාත මිලියන සංඛ්‍යාත ජනකායක් අපේ වටේ ඉඳගෙන මේ සාකච්ඡාවට බොහොම උණුසුම්ම සජීවීව සහභාගී වෙනවා කියන මේ රූපය මවාගෙන තමයි අපි මේ කතා කරගෙන යන්නේ. ඉතින් නුවන් අපි ඒකම පහුගිය වැඩසටහනේ කතා කරගෙන ආවා දුටුගැමුණු රජතුමා ගැනනේ. ඉතින් මේ අපි එතුමාගේ සංග්‍රාමික ව්‍යාපාරය ගැන අපි කතා කළා. ඒ ගැන අපේ විවේචකයෝ කියන දේවල් ඔක්කොමත් අපි කිව්වා. එතකොට දැන් අපි සාකච්ඡා කරන්න ඕන දුටුගැමුණු රජතුමාගේ ක්‍රියාකාරීත්වය. දැන් මෙච්චර වැඩක් කරලා මොකටද මේ මෙච්චර සංග්‍රාම කරලා ඊට පස්සේ කරේ මොකද්ද කියන එක අපි දැනගන්න බෑ. ඒක ඊටම වැදගත් කාරණයක්නේ. එතකොට එතුමාගේ ඊළඟ ක්‍රියාකාරීත්වය. ඉතින් ඇත්තෙම අපිට වංශ කතා අධ්‍යයනය කරාම අපිට එච්චර ලොකු තොරතුරක් හොයාගන්න බෑ. මොකද හේතුව වංශ කතා වාර්තා කරන්නේ එතුමා බුදු සමයට කරපු උදව් පදව් ඒ වගේ කටයුතු එතකොට ඒ වගේ ප්‍රධාන කටයුතු විතරයි. ඒතර එතුමා නියම වශයෙන්ම කරපු වැඩ කොටස් මොනවද කියන එක සොයාගන්න නම් අපි ඊට වැඩිය පළල් පරාසයකට ගිහිල්ලා එළියට බහැලා හොයාගන්න සිද්ධ වෙනවා මොකද්ද උනේ කියන කාරණේ. ඔය පළල් පරාසයට නොගිය හින්දා වෙන්නත් පුළුවන් සර්. පැරණි වාමාංශිකයෝ දුර්ගැමුණු රජුරුව ගඩොල් මෝඩෙක් කියලා හඳුන්වන තරම්ම ඉතාමත් දුෂ්ට වචන පවා පාවිච්චි කරන්න ඇත්තේ සමහරලාට මේක මේ විමර්ශනය නැති හින්දා වෙන්න පුළුවන් නේද? ඔව් ඇත්ත වශයෙන්ම අර මේ මොනවාද මේ ඉතිහාසය මේ මොනවාද එලෙසම සිදු දෙයක් කියලා හිතලා ඒ කියපු දේවල්ම අරගත්තොත් අපිට එහෙම කියන්න වෙනවා. ඉතින් කෙනෙකුට අහන්න පුළුවන් මේ මොකටද මේ මහ ලොකු ගඩොල් ගොඩක් මේකේ ඇතුලේ තියෙන්නේ කියන එක. හරිද? ඒක නිරර්ථක ප්‍රශ්නයක්. නිරර්ථක ප්‍රශ්නයක් කියලා කියන්නේ මේ හැම ස්මාරකයක්ම හැම බෞද්ධ ස්මාරකයක්ම හැම බෞද්ධ පූජනීය වස්තුවක්ම ඒ පමණක් නෙමෙයි. අපි බෞද්ධට සීමා කරන්න ඕනේ නැහැ. හින්දුවරුන්ගේ තිබෙන ස්මාරක වෙන්න පුළුවන්, හින්දුවරුන්ගේ පූජ්‍ය වස්තු වෙන්න පුළුවන්. ඊට පස්සේ පසු කාලයක අපි තාම ඈත කාලෙක ඉඳලා අරාබි ජාතීන් එක්ක හොඳ සුහද සබඳතාවක් අපි පවත්වාගෙන ආවා. අරාබි ජාතිකයොත් එක්ක. ඊට පස්සේ 6 වෙනි සතවර්ෂයේ මේ ඉස්ලාම් ආගම බිහි වුණාට පස්සේ ඉස්ලාම් ආගම ලෝකේ ප්‍රචලිත වුණා. එතකොට ආගම ඉස්ලාම් වුණාට මේවා ගත්තේ අරාබි ජාතිකයින්. ඒගොල්ලෝ වෙලෙන්දු. ඒගොල්ලොත් එක්ක අපිට ලොකු සම්බන්ධතා තිබුණා. අපි හුඟක් සමීපව ඒගොල්ලොත් එක්ක කටයුතු කළා. මේ එතකොට මේ හැම පූජ්‍ය වස්තුවකටම ඒ හැම ආගමිකයෙකුගේම ඒ හැම කෙනෙකුටම තිබුණා ඒ හැම වස්තුවකටම තිබුණා යම්කිසි සමාජ වගකීමක්. එතකොට මේවා අර ගඩොල් ගොඩවල් කියලා මේ ස්තූප ගඩොල් ගොඩවල් කියලා කිව්වේ එහෙම විශ්ලේෂණාත්මක භාවයකින් මේකේ බලපු නැති නිසා. දැන් උදාහරණයක් හැටියට බලන්න දැන් මේ දළදා වහන්සේ. දැන් දළදා වහන්සේ අපේ අග්‍ර මුදුන් මල් කඩක්නේ ශ්‍රී මහ බෝධියේ පැත්තෙන් තියෙනවා. ඊළඟට ජීවමාන බුදුන් වැඩ සිටිනවාසේ සලකලා අපි කටයුතු කරනවානේ දන්ත ධාතුන් වහන්සේ සම්බන්ධයෙන්. ඒතර ලංකාවේ දන්ත ධාතුන් වහන්සේලා කිහිප නමක් වැඩ ඉන්නවානේ. දැන් මේ සෝමාවති චෛත්‍ය එතකොට රුහුණෙත් දන්ත ධාතුවක් වැඩම බවට සාක්ෂි තිබෙනවා. අර තිස්ස මහරාමයෙන් හම්බෙලා තියෙන ශිලාලේඛනයක තිබෙනවා මේ අපේ බුදුරජාණන් වහන්සේගේ යටි වම් දළදා වහන්සේ වැඩමවයි කියලා රුහුණට මේ කාවන්තිස්ස රජතුමා විසින් කරවපු තිස්ස මහා විහාරයේ මේ ස්තූපය මේ දළදා වහන්සේ තැන්පත් කළ ස්තූපයක් හැදුවයි කියලා අප ගොයුම් ගොත් දසඹුල් යටි වම් දළදා වසා මහා තුම්බු කැර කියලා 9 වෙනි සතවර්ෂයේ සෙල්ලිපියක තියෙනවා. ඒතර තව දළදා වහන්සේ කෙනෙක් වැඩම කරලා තියෙනවා. එතකොට මේ මහනුවර වැඩ ඉන්නවා තව දළදා වහන්සේ. දැන් මේවා දිහා බලන්න පුළුවන් මේ එක එක න්‍යායවාද හරහා. නමුත් අපි වඩා වැදගත් වෙන්නේ මේ වස්තුන් ඉතිහාසයේ පුරාම අපි අරගෙන ආවනේ. මේ අරගෙන එන්න නම් මේ වස්තුන් වලට තියෙන්න ඕන සමාජ
සහභාගිත්වයක්. සමාජයට යම්කිසි වැදගත්කමක් තියෙන්න ඕන. හරි. එතකොට දැන් මේ එක්තරා අවස්ථාවකදී එක්තරා උගතෙක් එයා හුඟක් කාලයක් ඉගෙන ගත්තේ පිටරට එංගලන්තේ. මේ මාත් එක්ක සාකච්ඡා කරන ගමන් එයා අහනවා මේ බුලක් දෙන එක තේරුමක් තියෙන වැඩක්ද? නෑ ඊට වැඩිය සෞන්දර්යාත්මක නැද්ද මල් ටිකක් දෙන එක? මේ කියලා මගෙන් ඇහුවා. එතකොට මම ඒක එයා දීර්ඝ කාලයක් බටහිර රටවල් වල ගත කරපු නිසා තමයි එයා ඇහුවේ නරකකට නෙමෙයි. එයා කියන්නේ බුලත් කොලයක් දෙනවට වැඩිය සෞන්දර්යාත්මකයි නේද මල් පොකුරක් දෙන එක. ඔව් දැන් අපේ චිත්‍රයක් හැටියට පින්තූරයක් හැටියට ඇත්තටම ලස්සනයි නේද? ඔව් තමයි ලස්සනයි නේ. ඒක යුරෝපේනේ එහෙම තියෙන්නේ හොඳ අවස්ථාවකට යනකොට මල් ටිකක් හැමතැනම මල් කඩ දිනවනේ එහෙම මල් කඩ පොකුරක් අරන් යන්න. ඉතින් අපිටත් ඕන මල් ගෙනියන්න පුළුවන්. නමුත් ඒක බුලත් වෙනුවට මල් ගෙනියනවාද කියන ප්‍රශ්නේ නෙමෙයි එතන තියෙන්නේ. මොකද අපි ගත්තොත් එහෙම බුලත් එක්ක අපේ සංස්කෘතිය සම්බන්ධ වෙලා තියෙනවානේ නේ. දැන් බලන්න අපි දැන් බුලත් කොලේ ගන්නකොට වැඩිහිටියෝ අර කඩලානේ කන්නේ. කෙරෝල කඩනවානේ. ඒතර ඒ කඩන එකත් එක්ක තියෙනවානේ දීර්ඝ සම්බන්ධතාව. මොකද නාගලෝකෙන් තමයි බුලත් ගෙනාවේ. ඒතර නයා අල්ලගෙන ආපු හින්දා තමයි අතන පොඩ්ඩක් කඩලා අයින් කරන්නේ විසතියේ. මේවා සංස්කෘතික දේවල්. ඒකම ඔය ගැන කතා කරන විද්‍යාඥයෝ ඉඳන් කියනවා දැන් බුලත් කොරටුවේ නාරටිය දිහා වහින වතුර දූවිලියම ඇවිල්ලා ඒ කෙරෝලෙන් රැඳෙන්නේ. කෙරෝලෙන් රැඳෙන්නේ. එතකොට අනිවාර්යෙන් විස තියෙන්න පුළුවන්. එතකොට ඒ කල්ලා අයින් කරලා කෑවම කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට කවුරු හරි කියන්න පුළුවන් මේ net fm unlimited වැඩසටහනේ බුලත් කෑම ප්‍රොමෝට් කරනවා එහෙම එකක් නෙමෙයි මේ කරන්නේ. මේවා පිළිකාකාරකයි ඒක හොඳ නෑ අර මේ. එහෙම නෙමෙයි අපි කියන්නේ මේ සංස්කෘතික සංසිද්ධියක් ගැන අපි කියන්නේ. මම උදාහරණයක් ගත්තේ. එතකොට අපි මේවා දිහා බැලිය යුත්තේ මේ හැම මිනිහෙකුටම සංස්කෘතික ජීවිතයක් තියෙනවා කියන එක අපි අමතක කරන්න නරකයිනේ. ඔබටයි මටයි පුළුවන්ද කාලා බුදිනවා. ඒකද අපේ ජීවිතේ නෑ. හැම මිනිහෙකුටම සංස්කෘතික ජීවිතයක් ඕන. මං හිතන්නේ අපි ඉදිරියේදී කතා කරන්න ඕන. හැම මිනිහෙකුටම සංස්කෘතික අවකාශයක් ඕන. අපි ඇයි මේ කඩ්ඩි මුඩියේ සතියන්තවල ලොං වීකෙන්ඩ්ස් කියලා જાතියක් කරන දවස් 3ක් આવොත් අපි කඩ්ඩි මුඩියේ බඩු පෙට්ටි පැනලා යන්න බලන්නේ. පැනලා යන්න බලන්නේ. මේ කොහෙද යන්නේ? මොකටද යන්නේ? අපි ප්‍රශ්නේ සමාජයෙන් අහන්න ඕනනේ. මොකද අපි හැම කෙනෙකුටම අවශ්‍යයි සංස්කෘතික අවකාශයක්. අපි යන්න කැමති තැන් තියෙනවා. අපි දකින්න කැමති තැන් තියෙනවා. අපි ඒවට ගිහිල්ලා ඒවත් එක්ක සහභාගී වීමෙන් තමයි අපේ ජීවිතයේ සමතුලිතතාව අපි ඇති කරගන්නේ. සමහර අපි කරන වෘත්තියට වඩා හාත්පසින් වෙනස් තැනක් දකින්න වෙන්න පුළුවන් අපි කැමති. හැම දැන් දොස්තර මහත්තුරු ඉන්නවා ඊටාම වැදගත් සේවයක් මේ රටට කරන. ඉතින් මේ දොස්තර මහත්තුරුන්ට විවේකය හාම එතුමන්ලා යන්නේ ආලාහන පිරිවෙන ස්පිරිතාල බලන්න නෙමෙයිනේ. නේද? එතුමාලා සමහර විට යන්නේ වෙරළට යන්න පුළුවන්, කඳුකරේට යන්න පුළුවන්. හරි. එහෙම නැත්නම් බුදු පිළිමය, සමාධි පිළිමය ඉස්සරහට යන්න පුළුවන්. ගිහිල්ලා එහෙම විවේකයක්, චිත්ත විවේකයක් ඇති කරගන්න. ඒ නිසා අපි කරන වෘත්තියයි අපේ ඒවා අපිට අදාළ වෙන්නේ අපේ තිබෙන ආත්මය. ඒ කියන්නේ මේවා මනෝමූලිකයි, සබ්ජෙක්ටිව්නේ. ඉතින් අපේ අර ඔබ්ජෙක්ටිව් ජීවිතයේ ඇතුලේ ඒ කියන්නේ විෂයමූලික ජීවිතයෙන් අපි හෙම්බත් වෙනවානේ. ඔව්. දැන් ඕකේ ලස්සන කතාවක් තියෙනවනේ සර්. දැන් මේ ට්‍රිප් යන එකයි සංචාරක වැඩසටහන් කරන එකයි. දැන් සංචාරක වැඩසටහන් පෙන්වන්නේ අපි දැන් මමත් එහෙම වැඩසටහන් කීපයක් කරපු හින්දා මේ එහෙම ට්‍රිප් යන ස්වරූපයක් තමයි පෙන්වන්නේ. හැබැයි ඒ අර ගෙදර කට්ටියක හරි මිතුරන් එක්ක හරි එහෙම ට්‍රිප් එකක් ගිහලා සංචාරයක් ගියාම දැනෙන අර මේ ඒ ෆීලිං එක ඒ සතුට සංචාරක වැඩසටහනක් කරන්න කියලා ලැබෙන්නේ නැහැ. ඒක අපේ රාජකාරියනේ. රාජකාරිය. ඔව් දැන් සංචාරක රියදුරෙක් ගන්න සංචාරක කර්මාන්ත ඉන්න කට්ටියකට ඒගොල්ලෝ ට්‍රිප් යනවා කියන්නේ වෙන කතන්දරයක්. සහි රස්සාව කරනවා කියන්නේ ඒක. වෙනම කතන්දරයක් නේ. දැන් අපෙනුත් යාළුවෝ අහනවා ෂා මරු නේද කියලා. අපි ඉඳන් කියන්නේ මේ රස්සාව අපි එතන කරනවා. අපි ගිනේ කසියෝ වගේ ඒ වැඩසටහන රූගත කරන්නයි අවධානය දෙන්නේ. හැබැයි ට්‍රිප් යනකොට ඉතින් අපි යාළුවොත් එක්ක තමයි ඒක වෙනම කතාවක්. ඒකට ඒ අවකාශයත් එක්ක එකතු වෙලා දිය වෙලා එකත් එක්ක සහභාගී වෙනවා. දැන් ගෙවල් වල ඊටාම සුකෝපභෝගී හැඳිගෑරප්පුවලින් ඊටාම හොඳ රසමසවලු කන අය වුණත් කැමති නේද? එක දවසක් එළියට ගිහලා ගහක් යට වාඩි වෙලා මොන හරි කන්න වාඩි වෙලා නේ? ඒ අපේ සංස්කෘතියෙන් අපි ගෙන ආපු දේවල්.
ඕකේ හරිම ඒ කියන්නේ වැරදවා වටහා ගන්න එපා. ඕකේ ඊටමත් සරල කතාවක් තියෙනවා මේ මට මේ දොස්තර මහත්මයෙක්මයි කිව්වේ. රෑට නයිට් ක්ලබ් එකක එහෙම නැත්නම් සුපිරි අවන්හලක මදුවිත පානය කරන කෙනෙක් වුණත් කැමති කිතුල් ගහක් යට මුට්ටියක් රස බලන්න. ඒක තමයි කියන්නේ අපි හැම කෙනෙකුටම සහජයක් තියෙනවා ස්වභාව ධර්මයත් එක්ක එකට එක්කහුව වෙන්න. ස්වභාව ධර්මයේ දැන් ඇයි අපි ඔච්චර හොඳ මහා විශාල ප්‍රාසාදවල ජීවත් වෙන අය අපි කැමතිනේ කියලා පොඩි කූඩාරමක් අරගෙන ගිහලා අටවගෙන කූඩාරම යට රෑ ඉන්න ලක්තරමක් එල්ලගෙන කැලේක නේද? ඒ කියන්නේ මම මේ කියන්න උත්සාහ ගන්න හැම කෙනෙකුටම තියෙනවා ආධ්‍යාත්මික ජීවිතයක්. ඉතින් මේ ආගමික ස්මාරක කියන ඒවා ගඩොල් ගොඩවල් බව හැබැයි බැලූ බැල්මට. ඒක සිවිල් ඉංජිනේරු මහත්තයෙක් කියන කතාවක්. මේක ගඩොල් ගොඩක් කියන එක. නමුත් ඒ සිවිල් ඉංජිනේරු මහත්මයා සිවිල් ඉංජිනේරු කමින් අයින් වෙලා ඔහුගේ ආධ්‍යාත්මය එළියට දැම්මොත් එimhe ඔහුට ගඩොල් ගොඩත් එක්ක ගනුදෙනුවක් තියෙනවා. සංනිවේදනයක් තියෙනවා. නේ? ඉතින් අපි වෙහෙර වහන්සේ කියලානේ අපේ උපාසකම්මල කියන්නේ මේ පැත්තට කකුලක් දාලවත් වාඩි වෙන්නේ නැහනේ. නේ? ඉතින් ඒ හින්දා මේ සංස්කෘතික දේවල් වලට ආධ්‍යාත්මික චරිතයක් තියෙනවා. ඒ නිසා ඒවා මෙතෙක් කල් පවත්වාගෙන ආවේ. දැන් මහනුවරට ගියාම අපි ලියුමක් ලියන්න පටන් ගත්තත් පටන් ගන්නේ දලදා සමිඳු පිහිටයි කියලානේ. නේ? එතකොට ඒකට සමාජ කාර්යභාරයක් තියෙනවා. මම දැකලා තියෙන සමහර වෙලාවට මිනිස්සු කියලා මොන හරි රණ්ඩු වෙන්න තරම් කේන්තියක් ආවත් මේ දලදා වහන්සේ වැඩ ඉන්න හින්දා මං ඉවසනවා ආදට කියලා පාලනය වෙනවා. එතකොට මේ සංස්කෘතික වස්තුන් වලට තියෙනවා සමාජමය ඇණවුමක්. ඒවැයි තියෙන මහා පූජාර්භ භාවයේ ඉක්මවලා ගිය සමාජ භාවිතයකුත් මේවට තියෙනවා. උන්වහන්සේලාට වැඳින්න පුදන්නේ උන්වහන්සේලා ඉස්සරහා අපේ තියෙන ඔක්කොම ඡණ්ඩ සැර පරුස මෝඩකම් ඔක්කොම අපි බිමට දාන්නේ. මේවට සමාජ කාර්යභාරයක් තියෙනවාද කියන. ඉතින් මේකෙදි වැදගත්කම තියෙන්නේ එතන තියෙන එක ඇත්තටම තියෙනවාද අපිට එක්ස්රේ එකක් ගන්න බැරිද? ඕවහන එක නෙමෙයි ඒවා අතිපණ්ඩිතකම්. ඒවෙන් සමාජයට කිසිම පිළිසරණක් වෙන්නේ නැහැ. අපිට ඒක නිසා අපි ඒක බලන්න අපි අහන්න ඕන රුවන්වැලිසෑය ඇතුලේ තියෙන මොකද්ද කියන එක නෙමෙයි. රුවන්වැලිසෑය කියන මහාර්ග ස්මාරකයේ අවුරුදු දහස් ගණනක් තිස්සේ මිනිස්සු දොහොත් මුදුන් දීලා වැඳපු තැනක්. ඒ වැඳීමේ කාර්යභාරය මගින් සමාජයට ඇති වී තිබෙන යහපත් සුභවාදී දේ කුමක්ද කියන එක අදත් අපිට තියෙන මහාර්ග වස්තුවක් තමයි මහා තූපේ ස්වර්ණමාලී ස්තූපේ. ඒවා ගොඩ නැගුවේ දුටුගැමුණු රජතුමා. ඉතින් මේ කතා කරන අය යුද්ධයෙන් පස්සේ දුටුගැමුණු රජු මොකද කරේ කියලා වැඩ ගැන. ඉතින් අපිට මේ රුවන්වැලිසෑය මහා තූපය කියලා එකට කියන්නේ ඒ කාලේ තිබිච්ච ලොකුම ස්තූපය. මහා තූපය ගැන කතා කරන්න ගොඩක් ಜಾති තියෙනවා. මොකද දුටුගැමුණු රජතුමා එදා ඒ කරපු වැඩේ අදත් අපි ඒ විදිහටම භුක්ති විඳිනවා. නේ? ඒ රුවන් අපි මොනවා හරි දෙයක් වුණාම අපේ රටේ රාජ්‍ය නායකයා අපි මේ සැරේ මෑතම කාලේ සිද්ධිය තමයි. ගිය සතියේත් අපේ රාජ්‍ය නායකයා ගියා. එතුමා එතනට ගිහිල්ලා එතුමා එතන රාජ්‍ය ප්‍රකාශය පළමුවෙන්ම කළෙත් එතන. ඉතින් රාජමහා මාත්‍යාදීන් ඉතිහාසයේ පුරාම ඔහම ගිහිල්ලා ඒ ස්මාරකයත් සමග එහෙම ගනුදෙනුවක් කළා. ඉතින් ඒ නිසා ඒකේ මේක මේ රුවන්වැලිසෑයට මේ අයිසෙක් නිව්ටන් මහත්මයාගේ න්‍යායක් දාලා විග්‍රහ කරන්න යන එක ඒක නෙමෙයි අපි කරන්න ඕන. අපි බොහොම ක්‍රතවේදී විදිහට මේවා දිහා බලන්න ඕන. ඉතින් දුටුගැමුණු රජතුමාණන් කරපු ලොකුම කටයුත්ත තමයි මහාවංශය වාර්තා කරන විදිහට එතුමා නොඑක් තව කටයුතු කරා. මහා පුණ්‍ය මේ යහපත් වැඩ හුඟක් කළා. හැබැයි සර් කියන විදිහට දැන් ආගමික අර්ථයෙන් කරපු වැඩ තමයි ගොඩක් කරලා වාර්තා වෙලා තියෙන නිසා පේන්න තියෙන්නේ. මොකද ඒවා කල්පවතින සුළු දේවල් වලින් හැදුවේ. මොකද මේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කරන දේවල් මහා ගෞරවයෙන් ඒවක් කළේ. ඉතින් ඒ නිසා ඒවා තවමත් ඉතුරු වෙලක් තියෙනවා. නමුත් මේ මහා වංශය දුටුගැමුණු රජතුමාගේ මේ මහා තූපේ එහෙම නැත්නම් රුවන්වැලිසෑය ඉදි කරන කතාව පිටිපස්සේ ඒක අපි සාකච්ඡාවට භාජනය කළ යුතු දෙයක්. මොකද ඒක මට පේන්නේ නැහැ කොහොමවත් තැනක එච්චර ගැඹුරෙන් සාකච්ඡා කරලා තියනවායි කියලා. නමුත් අපි මේ වෙලාවේ කෘතවේදීව මතක් කරන්න ඕන රුහුණු විශ්වවිද්‍යාලයේ ඉතිහාසය හා පුරාවිද්‍යාංශ අධ්‍යයනයන්සේ හිටපු ප්‍රධාන මහාචාර්යතුමා අපේ සුමනසිරි වාව්වගේ මහාචාර්යතුමා එතුමා ලිව්වා දුටුගැමුණු මහරජ දුටුගැමුණු කියලා පොතක්. බොහොම විස්තෘත පොතක්. ඒ පොතේ මේ කරුණු වල අවධානය යොමු කරන්නට උත්සාහ අරගෙන තියෙනවා. මේ මූලාශ්‍ර හැකි තරම් එකතු කරලා අපි එතුමාගේ නම මේ වෙලාවේ මතක් කරන්න ඕන. ඒ වැඩේ සම්බන්ධයෙන්. නමුත් අපි මේ වෙලාවේ බලන්න ඕන මේ දුටුගැමුණු රජතුමා කරපු වැඩේ නෙමෙයි. දුටුගැමුණු රජතුමා කරපු වැඩ ටික පසු කාලේ මහානාම හාමුදුරුවෝ මහාවංශයට ඇතුළත් කරනකොට වෙච්ච යම් දේවල්. උදාහරණයක් හැටියට කියනවා නම් එහෙම දැන් දුටුගැමුණු රජතුමා යුද්ධය කරලා ඉවර වෙලා එතුමා පශ්චාත්තාපයෙන් හිටියයි කියලා මහාවංශය කියනවා. මොකද මේ යුද්ධයේදී ඝාතනය වුණු මිනිසුන් ගැන සිතමින් දුක් වුණයි කියලා.
එතකොට මේ දුක් වෙන වෙලාවේ මහාවංශය කියනවා මේ මාලිගාවේ සඳලු තලාවට වැඩම කරයි කියලා රහතන් වහන්සේලා පිරිසක්. රජුරෝ දුකින් ඉන්නවා දැකලා දැනිලා. ඒතර මේ ඇවිල්ලා තියෙන්නේ පියංගුක වාසී භික්ෂූන් වහන්සේලා. දැන් මේ පියංගුක වාසී පියංගු දිවයින ඔහොම කියන එක පිළිබඳ මේ වංශ කතාවල නිරන්තරයෙන් කියන තැන් තියෙනවා. හැබැයි අපි මහන්සි අරන් නැහැ පියංගු දීප කොහෙද තියෙන්නේ කියලා හොයන්න. දැන් මේ වැඩම කරලා තියෙන්නේ පියංගුක වාසී භික්ෂූන් වහන්සේලා. දැන් අපි මතක තියාගන්න ඕනේ මේ පියංගුක දීප කියන වචනේ තවත් තැනක තියෙන වැදගත් තැනකට පුරාවිද්‍යාත්මක. මොකක්ද? අර වල්ලිපුරම් සෙල්ලිපිය. ගෝල් ෂීට් එක රත්තරම් පත පසබ රජුරන්ගේ රත්තරම් පත. ඒතර වල්ලිපුරම් තියෙන තැන අපි කවුරුත් දන්නා අපිට ඕනම් පෙන්වන්න පුළුවන් සිටියමක යාපන අර්ධද්වීපයේ කෙළවරේම වල්ලිපුරම් තියෙන්නේ. ඒතර වල්ලිපුරම් රන්පතේ තියෙනවා ඒ වසබ රජුරන්ගේ පාලන කාලයේදී ඍෂිගිරික කියන ඉස්සගිරිය කියලා නේ තියෙන ඍෂිගිරික කියන ඇමතිවරයා පියංගුක තිස්ස විහාර කරිතේ. පියංගුක තිස්ස විහාරය කරයි කියලා වල්ලිපුරම් වල. එතකොට දැන් අර එහෙ නාගදීපේනේ හෙට කියන්නේ අපි නාගදීපේ කියලා. ඒතර නාගදීපේ ඒකේ වචනෙත් කියලා තියෙනවා මේ වල්ලිපුරම් රන්පතේ. මහරජ වහායගේ කාලේ එතකොට මේ ඉසගිරිය ඇමතියා කොහෙද හිටියේ නකදිව බුජමෙනේ නාගදීපේ පාලනය කරමින් ඉන්න කාලේ. ඒතර නාගදීපේ කියලා කිව්වේ උඩහට. දැන් මේ කරුණු සුළුවෙන් තකන් නැතුව මේවා විශ්ලේෂණ තලයකට අපි ගේන්න ඕනේ. ඇයි එහෙට නාගදීපේ කියලා කිව්වේ? නාගදී මොකද ඒක අර්ධද්වීපයක් නේ. ඒක අර්ධද්වීපයක්. අපි නාගයෝ ගැනත් කලින් කිව්වනේ නාගය ගැන කවුද කියලා. නාගය ගැන කවුද කියලා කිව්වනේ. එතකොට දැන් දිවහින කිව්වම වැඩේ නිකන් මගේ ඔළුවට නම් එමින් තියෙනවා. මොකද්ද මේ කියන්නේ කියන එක. එතකොට ඊළඟට බුදුරජාණන් වහන්සේ දෙවෙනි වර වඩිනවානේ නාගදීපේට. හරිද? එතකොට දෙවෙනි වර කැලණියට වැඩම කරනවා. එතකොට ඒ කාගේ ප්‍රශ්නයක් විසඳන්න දෙන්නේ නාගවරුන්ගේ ප්‍රශ්නයක් විසඳන්න. ඒතකොට නාග කියන අනන්‍යතාව තියෙන ජන කොටස තමයි උත්තර අර්ධද්වීපේ හිටියේ. දැන් මේක අපේ කලින් සාකච්ඡා මතකයට එනවා නම් තේරෙයි මේ නාගවරුන් සහ බුද්ධ ආගම අතර තියෙන සම්බන්ධතාව මොකක්ද කියන එක අපි අවධාරණය කළා. අපි ඉදිරියත් එක නිතරම කියන්න යනවා. එතකොට නුවන් දැන් මේ පියංගුක තිස්ස කියලානේ විහාරයට දීලා තියෙන්නේ. එතකොට පියංගු කියන වචනේ අද මිනිස්සු අතර තියෙන්නේ කංගු කියලා. අර පියන්න කැපිලා කංගු කියලා විතරයි තියෙන්නේ. කංගු කියන්නේ ධාන්‍ය වර්ගයක්. ඔය කල්තොට පැත්තේ තියෙනවා කංගු කියලා. අදත් මිනිස්සු කියන්නේ කංගු කියලා ඒව ආහාරයට ගන්නවා. එතකොට මේ කංගු පියංගු කියන එක එක හා සමාන අර්ථයෙන් තියෙන්නේ. ඒතර පියංගු දීප කියලා කියන්නේ පියංගු කියන ධාන්‍ය වර්ගය වගා කරපු තැන. අපි මේ අධ්‍යයනය කරනකොට අපිට පේනවා පියංගු දීප කියන වචනෙත් එක්ක සමානාර්ථයේ දෙන තවත් වචන කීපයක් තියෙනවා. එකක් පාෂාණ දීප. ඊළඟ එක ගිරිදීප. ගිරිදීප, පාෂාණ දීප, පියංගු දීප, ගල්වල රට. පස්සෙම කාලේ වෙනකොට ගල්වල රට. ඒ ගිරි කියන්නේත් ගල්නේ. දැන් ගිරිදීප ගැන අපි කතා කරනවා. අපි ගිරිදීප ගැන කතා පාෂාණ දීප කියන්නේ කොහෙද? පාෂාණ කියන්නේත් ගිරි. පාෂාණ දීප. එතකොට අපි පැහැදිලිව පෙන්නලා තියෙනවා අපි පිටු 15ක රචනයක් ප්‍රකාශයට පත් කළා. ගිරිදීපය කියන්නේ වෙන කොහෙවත් නෙමෙයි මේ වලවේ ගඟයි මහවැලි ගඟයි අතර තියෙන ඒ ප්‍රධාන කඳුකර ප්‍රදේශය තමයි හැඳින්වෙන්නේ ගිරිදීපය කියලා. ඒතර යක්කු එලවන්නේ එහාට. පියංගු කියන්නේ එතකොට පියංගු කියන්නේ එහෙ මොකද එහෙ වගා කළා පියංගු කංගු කියන ඒවා වගා කළා. හරි ඒක මේක නිකන් අමු වර්ගයක්. අපි දික්කමු කියලා කියන්නේ. ඒතර මේ වගේ අමු වර්ගයක්. අමු කැවිලාද කියලා අපි අමු කැවිලාද ඒක අමු කැවුනහම ටිකක් මත් වෙනවා. නමුත් අපි ආයෙ දන්නවා අමු හදන්නේ කොහොමද කියන එක. එතකොට මේ පියංගු එතකොට මේ කොහෙන්ද මේ දුටුගැමුණු රජුරන්ට උපදෙස් දෙන්න රහතන් වහන්සේලා ඇවිල්ලා තියෙන්නේ? පියංගු දීපෙන් කඳුකරයෙන්. දැන් මෙතනදී මතක් කරගන්න ඕන එක දෙයක් තියෙනවා. අපි කලින් වැඩසටහනක සඳහන් කළා දුටුගැමුණු රජතුමා කුමාරයා මලේ රටට යනවා. කතාවේ නම් තියෙන කාවන්තිස්ස රජුරුත් එක තරහ වෙලා ගියයි කියලානේ. මලේ රටට ගිය වෙලාවේ වෙච්ච කතාවක් ගැන රසවත් ප්‍රවෘත්තියක් මම සඳහන් කරා. දුටුගැමුණු රජතුමා එහෙ ඉන්න වෙලාවේ ගහක් යට වාඩි වෙලා බඩසයින් පෙළමින් ඉන්න වෙලාවේ ද වෙස්වලාගෙන ගිහිල්ලා ඉන්නේ. කන්න දෙන්න කවුරුත් නැහැ. නෑනේ. රහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලා කීප නමක් ඒ පියංගු වාසී භික්ෂුන් වහන්සේලා කීප නමක් ඇවිල්ලා දුටුගැමුණු කුමාරයාගෙන් ආගිය විස්තර අහලා දුටුගැමුණු කුමාරයාට ආහාර සපයලා දීලා
උදව් උපදව් කරනවා. එහෙනම් මේ කඳුකරේ හිටපු භික්ෂූන් වහන්සේලා දුටුගැමුණු සමග සම්බන්ධතාවක් නිරන්තරයෙන්ම පවත්වාගෙන ආවා. එතකොට අපි ඉදිරි වැඩසටහනදී කියනවා කලිනුත් අපි කියලා තියෙනවා මේ කඳුකරේ හිටපු භික්ෂූන් වහන්සේලා කියලා කියන්නේ ඇත්තෙන්ම බුදුරජාන් වහන්සේගේ ධර්මාන සමයේම අර වෙළඳ සබඳතා නිසා මේ රටට බුද්ධහම පැමිණිලා බුද්ධහමනේ ජෛන දහමත් ආව අපිට මේවා අරගෙන මේ කඳුකර වාසීන් අතර ප්‍රචලිත වෙලා තිබිච්ච විශේෂ පැරණි භික්ෂු සම්ප්‍රදායක් අපේ රටේ තිබුණායි කියන මතය අපි මීට ප්‍රකාශ කළා තියෙනවා. එතකොට ඒක තව ඉදිරියට අපි ඒක සාකච්ඡා කරනවා. එතකොට මේ පියංගු වාසී භික්ෂුන් වහන්සේලා ඇවිල්ලා දුටුගැමුණු රජතුමාට කියනවානේ අර මහා මේ විවේචනයටපත් වෙච්ච කතාවක් මහරජා දුක් වෙන්න එපා ඔච්චර ගාණක් මැරුණේ නෑ යුද්ධෙදි මැරුණේ මිනිස්සු එකහමාරයි. ඒතර දුටුගැමුණු රජු රහණනේ එකහමාරක් වුණේ කොහොමද කියලා. එතකොට පන්සිල් ගත්ත මේ එක්කෙනයි තුන් සරණේ සමාදන් වෙච්ච එක්කෙනා. ඒතර පන්සිල් ගත්ත එක්කෙනා සම්පූර්ණ එක්කෙනේ ත්‍රිපිටකයේ මේ තුන් සරණේ ගත්ත එක්කෙනා භාගයක්. ඒතර එකහමාරයි නැති වුණේ මැරිච්ච අය අතර හිටියේ. පස්සේ විවේචකයෝ හරියට ඕක විවේචනය කරන්නේ මේක රහතන් වහන්සේලා කිව යුතු කතාවද බුද්ධාගම සම්පූර්ණ පටහැනි කියලා. හරි. ඒක ඊටාම පටහැනි තමයි බැලු බැලමට. නමුත් අපි මේ මහා වංශය රචනා කිරීමේ තිබෙන ශෛලිය ආකෘතිය ව්‍යුහය දිහා බැලුවට පස්සේ අපිට මේක ලස්සනට විග්‍රහ කරලා පෙන්වන්න පුළුවන් මේ මොකද්ද මේ කියලා තියෙන කියන කාරණේ අපි ඊළඟ වැඩසටහනේදී ඒක සාකච්ඡාවට ගනිමු. අනිවාර්යෙන්. මොකද අද වැඩසටහන හමාර නිසා අපිට වැදගත් කාරණේ හෙළිදරව් කරන්න ලැබෙන්නේ නැහැ. අපි ලබන සතියේ අනිවාර්යෙන් ඔබට පොරොන්දු වෙනවා මේ වැඩසටහනේදී ඒ පිළිබඳව මේ ඔය පුද්ගලයෝ එකමාරයි විනාශ වුණේ මියගිය කියලා ඒ රහතන් වහන්සේලා කිව්ව කාරණේ මොකක්ද කියලා අපි පැහැදිලි කරලා දෙන්නම්. එහෙනම් ලබන සතියට යනවා. බොහොම ස්තුතියි අදත් අපේ වැඩසටහනට සහභාගී වුණාට. ලෝ පුරාම ඉන්න උදවියට අපිත් එක්ක පුළුවන් සම්බන්ධතාව පවත්ව ගන්න. ඒකම තව මොහොතකින් මේ YouTube ඔස්සේ මේ වැඩසටහන නරඹන්න පුළුවන්. Net FM Unlimited History එහෙම නැත්නම් Net FM රාජ් සෝමදේව කියලා සර්ච් කරන්න. අපිත් එක්ක නිරන්තරයෙන් සම්බන්ධතාවය තියාගන්න. අපිත් එක්ක අපිට උදව් පදව් කරන්න මේ වැඩසටහන දිගින් දිගටම ඔබත් එක්ක බොහොම රසවත්ව සාර්ථකත්ව රැගෙන යන්න ඔබ හැම කෙනාටම ආයිබෝන් කියලා ප්‍රාර්ථනා කරනවා. ලබන සතියේත් අපි හම්බෙමු Net FM Unlimited History තුලින්.